පිටන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවසන් වන නම පවුලට සතුට සදන සිඟ අති විශිෂ්ට විශ්වාසය. අයිබෝන් සුබ උදෑසනක් වේවා ක්‍රීඩාවලේ හිතවතුන් හිතවතිනේ. තර්ස්ටන් විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ සිට අද අපි සම්බන්ධ වන්නේ වයස අවුරුදු 19 පහළ සිඟ කුසලාන කාන්තා ක්‍රිකට් ශූරතාවලියේ ප්‍රථම අර්ධ අවසන් පූර්ව වටේ තරඟයත් සමගින් සමයන ප්‍රථම අවසන් පූර්ව වටේ තරඟයත් සමගින් තරඟය පැවැත්වෙන්නේ වාද්දුව විද්‍යාලයේ සමගින් රත්ගම දේවපතිරාජ මධ්‍යම විද්‍යාලය අතර මේ තරඟය සජීවීව ඔබ වෙත ගෙනෙන්නේ batsman.com අපි ඔබට මේ තරඟය නරඹන්නට පුළුවන් YouTube නාලිකාව ඔබගේ ටීම් batsman එහෙම නැත්නම් www.batsman.com හරහා තරගයේ ආරම්භය මේ සැනිට හොන්නන්නේ දෙවෙනා. ප්‍රථම බන්දෝන් නිදැල්ලේ හැරිමිට තීරණ ගන්න දේවපතිරාජ විද්‍යාලයේ ක්‍රීඩිකාව. දෙවෙනා බන්දෙමට. අන්දර පහර දෙන ක්‍රීඩිකව තෙලීෂිය වේද එතන බඳ දෙකම නිදැල්ලේම කිරීමට පියවර ගත්තා මේ අවසම්පූර්ණ වටේ තරඟය වයස අවුරුදු 19 පහළ සිංග කුසලාන පාසල් කාන්දා ක්‍රිකට් සංගමේ මේ ප්‍රථම වතාවට අවසම්පූර්ණ වටේට සුදුසුකම් ලැබුවා වාද්දුව මධ්‍යම විද්‍යාලය ඒත් සමගින් ප්‍රතිවාදින් ලෙස අදින මේ තරඟයේ ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නේ ප්‍රබල දේවපතිරාජ විද්‍යාලයේ කණ්ඩායම අපි දන්නවා ජාතික කණ්ඩායම ක්‍රීඩිකාවන් කිහිප දෙනෙක්ම සින්නෝ මේ කණ්ඩායමේ පන්දවන්න අනෙත් මේ පසුපාදයේ ඩ්‍රයිව් කිරීම තවමත් ලකුණක් ලබා ගත්තේ නැහැ දේවපතිරාජ කණ්ඩායම කාසියවස ජයග්‍රහණය කරමින් ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්න තීරණය කරා දේවපතිරාජ විද්‍යාලයේ නායක කවිෂා දිල්හාරි දෙනවන් දෙමු කිරීමට තවමත් ලකුණු අතරට බෙසීමට හැකියාව ලැබුණේ නැහැ දේවපතිරාජ විද්‍යාලයේ ක්‍රීඩිකාවන්ට. නැත් මෙදි වෙන පන්දුම කිරීමට. පසුවාද ග්ලාස් කිරීම තර්ඩ්මන් කලාපයට එල කරමින් ප්‍රථම ලකුණට බැදිවම අඩු කරගන්නවා මේත් සමගින් දේවපතිරාජ විද්‍යාලය තමන්ගේ ප්‍රථම ලකුණු ලබා ගන්නවා. නෙමවදුටේ පළවෙනි පන්දුවාරය. පන්දුවාරයේ කිසිදු කඩුලක් නැති වේ ලකුණු එකයි දේවපතිරාජ විද්‍යාලය. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම නිවන නම සෙනෙහෙ බෙදන නම ඒ සිංහ නම මුල් පවුලට සතුට සදන සිඟ අති විශිෂ්ට විශ්වාසය
ක්‍රියාත්මක වන්නේ දෙවන පන්දුවාරයයි. පන්දුවම කිරීමට කැඳව තිබෙනවා වාද්‍ය කණ්ඩායම් නායක චාමිනේව. දෙවන පන්දුවාරය යොමු කිරීමට සූදානම්. ස්ටම් කිරීමක් ප්‍රථම බන්දුවටම ඉදිරිපාද ආරක්ෂාකාරී පියවරක් ගැනීමට ක්‍රියා කරා දැවිගේ ක්‍රීඩිකාව. කෙසේ වෙතත් ඇගේ පාදයේ තිබුණේ තමන්ගේ සීමාවට වඩා ඉදිරියෙන්. කළු රකින්නේ වහ ක්‍රියාත්මක වී එම අවස්ථාව ඩැහැගත්තා කිවොන් නිවැරදි. ඒ සමගින් ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා දේවපතිරාජ විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාරයක් පන්දුව 1-3 එක් කඩුල්ලකට. නමක පිතිකරු සමන පිතිකාරිණිය සත්‍ය සන්දීපනේ දකුණු දෙම් පන්දුවට බහර දෙන ක්‍රීඩිකාවක්. දෙවෙනා චාමිනේ තමන්ගේ දෙවන පන්දුව ක්‍රියාත්මක කිරීමට වයිට් පන්දුවක්. සමගින් තවත් අමතර ලකුණක් පන්දුවට බහර දෙන ක්‍රීඩිකාව වමදින් පන්දුවට බහර දෙන ක්‍රීඩිකාව ශිකරිනවන්ත සූදාන පන්දුව පිළිගැනීමට. ඉදිරිපාදයේ දර්ශනීය ඩ්‍රයිව් කිරීම කෙසේවත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන් මතක් කරන්නට ඕනේ මේ වයස අවුරුදු 19 පහළ කාන්තා තරගාවලියේ කණ්ඩායම් 4 මේ අවසන් අර්ධ සමයන අවසන් පූරාටේ ක්‍රීඩා කරන මෙන්න මේ කණ්ඩායම් 4 මීට පෙර අවසන් පූරාටේ ක්‍රීඩා නොකළ ඒ වගේම අලුතෙන් මේ කාන්තා ක්‍රීඩවලට මේ සුදුසුකම් ලැබූ කණ්ඩායමක් තමයි වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලය. ප්‍රථම වතාවට මේ වුණ අවසන් පූරාටේකට සහභාගී වන්නේ වගේම මොන් මේ ක්‍රිකට් ආරම්භ කොට දෙවන වසර ඒ වගේම මේ තරගයේ ආරම්භයේදී මේ තරගාවලි ආරම්භයේදී මේ වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලය මහාවිද්‍යාලයට හැකියාව ලැබුණා. මීට ප්‍රථම මේ තරගාවලියේ විශිෂ්ට දක්ෂම් දැක්වූ මහා සමන කටුගස්තොට ශාන්ත අන්තෝනි බාලිකා විද්‍යාලයේ අභිමවන්නට මෙන්න මේ කණ්ඩායම් පරාජය කරමින් වදු විද්‍යාලයේ මේ තරගයට පැමිණියේ. මේ අති ප්‍රබල දේවපතිරාජ කණ්ඩායමට එරෙහි මුහුණ දීමට ඒ වගේම මතක් කරන්න ඕනනේ අද මේ තරගයෙන් පස්සේ දෙවන අවසන් පූර්වරටේ තරගය පැවැත්වෙන මේ ක්‍රීඩා පිටියේම ඒ තරගය සජීව බුද්ධ සමීප කිරීමට batsman.com අපි සූදානම්. තරගය පැවැත්වෙන්නේ නුගේගොඩ අනුලා විද්‍යාලයේ සහ ගම්බහ රත්නාවලී බාලිකා විද්‍යාලය අතර.
දැවියමක් ඒ අවසරයෙන් දවා ගන්නා නව ක්‍රීඩිකාවත් චාමිනී විශිෂ්ට පන්දුවමෙන් නිර්දෙනවා කිව්වොත් නෙවරදි මේ පන්දු යවන්නේ LBW කිරීමකට හසු කරගන්නවා ප්‍රතිගාන්නේ උත්සාහයක් දරුවා පසුපාදේ ෆ්ලික් කිරීමකට යොමු වීමට සත්‍ය නමුත් අනපේක්ෂිතව මේ පන්දුවේ වේගය අඩාල වී තරමක දන් ගැවීමක් සමගින් මේ පන්දුවේ ඉල්පීම තරමක් අඩු වුණා කිව්වොත් නෙවරදි හොඳ පන්දු යැවීමක් චාමිනීගේ පන්දුවාරේ කඩලු දෙකක් දවා ගත්තා. විශිෂ්ට ආරම්භයක්. විශිෂ්ට ආරම්භයක් මේ නවක ක්‍රීඩිකාවන් ලබා ගත්තොත් කිව නිවැරදි. පන්දුවර දෙකක අවසානය තුනට පන්දුවර එකට යම්ම ගවන්නේ ප්‍රථම පන්දුව රණහන්සි ඩ්‍රයිව් කිරීමක් කරා පන්දුව හඹා ගොස් ඩ්‍රයිව් කිරීමක් කරේ කෙසේ දත් වාසනාවන්තය ඒ වගේම වාසනන් දැහියෝ නිවැරදි මේ පන්දුව රකින්න එනොත් හොඳ පන්දුවක් පුදුම සහගත එල්පීමක් ඒ පන්දුවේ තිබුණා. හොඳ එල්පීමක් තිබුණා. ප්‍රතිගානට හැකියාවක් ලැබුණේ නැහැ පන්දුව වටහා ගන්නට. අවසානයේ දවිගේ ක්‍රීඩිකාව සත්‍ය සංදීපනේ. එක් ලකුණක් පමණයි ලබාගත්තේ ක්‍රීඩිකාව. කණ්ඩායමක් වශයෙන් වයිට් පන්දුවක් ඒ අමතර ලකුණත් සමගින් මුල් ලකුණ සංඛ්‍යාව ලකුණු 5යි. දේවපතිරාජ විශ්වවිද්‍යාලයේ කණ්ඩායම විශේෂයෙන් දේවපතිරාජ විශ්වවිද්‍යාලයේ කණ්ඩායම වෙනට කණ්ඩායමක් වශයෙන් ලකුණු 5ක් පමණ ලබාගෙන තිබෙන්නේ කඩු දෙකක් ඔවුන්ගේ මිදවැන්නේ තිබෙනවා. ඉවරාතේ තරම්ම සාර්ථක නැහැ. ඒ වගේම රණහන්සි තරමක අනවශ්‍ය ආකාරයේ පන්දුර පහර දීමක කර දෙනවා කියන්නේ වැරදි. එවරත් පන්දුව හඹා යෑමකට උත්සාහයක් දරුවා මෙදල්ලේ හැරිය යුතු පන්දුවක් අත්‍යවශ්‍යයෙන්ම විශේෂයෙන්ම මෙවැනි ආරම්භක අවස්ථාවක ඒ වගේම කඩලු දැබ්බෙන්න තිබෙන අවස්ථාවක එවන් මොහොතක පන්දුව ගියාට පසු තමන්ගේ කල්යල් මැනීමත් අසර්ද කරගෙන පන්දුව හඹා යෑම එතරම් සුදුසු නෑ කෙසේවත් හොඳ පන්දුවක් තර්මන් කලාපයට ඇදී ගියේ ස්ලිප් ක්‍රීඩේක රඳව සිටියේ නැහැ වදුව කණ්ඩායම. අවසරෙන් තවත් එක් ලකුණකට පැතුම් මාරු කරගන්න මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි මේ වන විට. රණහන්සගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 2යි. පන්දුවනේ නේත් මේ පූර්ණික. තමගේ පන්දුවාරයයි පන්දු 4ක් අවසානයේ ලකුණු 3ක් පමණයි ලබා දුන්නේ. දැන් ලකුණු ලබා ගැනීම වේගය පන්දුවාරයේ ලකුණු 2.25යි මේ වන විට. ඉවරත් පන්දුව හඹා ගියා. සත්සරණි පන්දුවර දෙකයි පන්දු පහක් අවසානයි. ක්‍රියාත්මක වන්නේ තුනනේ පන්දුවරේ අවසාන පන්දුව නැත්නම් පූර්ණක දි වෙනවා. ඩ්‍රයිව් කිරීමක් කෙසේ වෙතත් කලල් මැනීම තරම්ම සාර්ථක වෙන්නේ නැහැ. නිමවදුටේ තුනනේ පන්දුවරය මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි කඩලු 2යි.
සිවුන පන්දුවරය චාමිනි නැවත තවක් පන්දුවමට සූදානමින්. සනහන්සගේ ෆ්ලික් කිරීම මිඩියට් කලාපේ පන්දු රකින්න ඇතින් ගිලිහි ගියා පන්දුව. එවසරණ ඉක්මන් ලකුණට පැතුම් මාරු කරගත්තා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ මුලට තරමක අසීරුවෙන් පසුවන්නේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවන් 30 දෙනෙකු සින්න පාසල මේ අවසන් පූර්ව රටේට ප්‍රථම උතාවට පිසි වාද්‍ය කණ්ඩායමට තවම හොඳ සුදුසු අභියෝගයක් කියන්නේ වැරදි නැත තවක් කඩුල ආවරණය කිරීම වරදකට ඉල්ලීමක් කරන්න නමුත් විනිසුරුවරයා නිහඬයි කල්ලු දෙයක් දවාගත් ක්‍රීඩිකාව ලකුණු පහක් පමණයි ලබා දුන්නේ තමන්ගේ මේ පන්දු අරය පන්දු තුනක් තුළදී. අපි කතා කරමු ශ්‍රී දේවපතිරාජ විද්‍යාලයේ කණ්ඩායම ගැන. නායිකාව කවිෂා දිල්හාරේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරන ක්‍රීඩිකාවක්. බසුනි ලක්ෂණ සඳමිනේ කල්ලු රකින්නේ. වයිට් පන්දුවත් සමගින් තවත් එක් ලකුණකට පැතු හුමාරු කරගත්තා. ලකුණු සංඛ්‍යාව ලකුණු 10ක් විය යුතුයි මේ වෙනට. ඉන්වස සත්‍ය සංදීපනේ දේවාදිරාජ විද්‍යාලයේ කණ්ඩායමේ ක්‍රීඩිකාව එතමයි දැවිගේ ක්‍රීඩිකාව එයත් ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩිකාව සුලේෂා සත්සරණේ වමතින් පිටදඟ පන්දු යවන ක්‍රීඩිකාව සමය නමුතින් පාදඟ පන්දු යවන ක්‍රීඩිකාව උමාශා තිමේෂානේ ඔබට මතක ඇති පසුගිය ශ්‍රී ලංකා කාන්තා සංචාරයේ ජාතික කණ්ඩායම නියෝජනය කිරීමට වරම් ලබාගත් ලාබාලතම ක්‍රීඩිකාවක් එයත් මේ කණ්ඩායම ක්‍රීඩා කරනවා නනතුර ඉමේෂා දුලානේ නිසංසලා ලක්ෂිත තෙලේෂියා චතුරංගේ දැවිකිය ක්‍රීඩිකාව නුවන්ත රණසි රණහන්සේ දැන් ක්‍රීඩා කරන ක්‍රීඩිකාව ලකුණු තුනක් ලබාගෙන සින්නෝය ඉෂාරා සංජීවනේ ඒ සමගින් සුමුදු නිසංසලා තමයි දේවපතිරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන් අදින ක්‍රීඩා කරන එකලොස් වෙන පන්දුවර හතරක් අවසානයේ ලකුණු 10යි කඩලු 2යි මේ වනවිට ්‍රව කිරීමකට උත්සාහය අදරවා පැන්මන් කලාවේ ක්‍රීඩිකාව සැනින් පන්දුවරගෙන කල්ලු රකින්න යොතර බාර කර කෙසේතත් ගැඩලුවක් නැහැ තවත් එක් ලකුණකට පැති හුමාරු කරගත්තා උලකට සංඛ්‍යාව ලකුණු 11 කල්ලු දෙකයි මේ වෙනට ක්‍රියාත්මක කරන්නේ පස්සන පන්දුවාරය පන්දුවට බහර දෙන්නේ රණහන්සේ පසුබාදෙන් ග්ලාන්ස් කිරීමක් කරා තර්ඩ්මන් කලාපයට පන්දුව යොමු කරා කෙසේතත් තර්ඩ්මන් කලාපයේ ක්‍රීඩිකාව පන්දුව රැගෙන බර කරා ලකුණක් ලබා ගැනීමට අවසරයක් නැහැ
දේවපතිරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන්ට. විශේෂම වද්දුව කණ්ඩායම මේ වෙද්දි සාදරය යුතුයි. මේ පීඩනය තමන්ගෙන් විශේෂයෙන්ම දේවපතිරාජ කණ්ඩායමෙන් ඉවතට යනොදි ඔවුන් වෙත මේ පීන්න නතුකොට තවත් කල්ලු කීපයක් දවාගෙන මොකද මම කලිනුත් ප්‍රකාශ කරා මේ දේවපතිරාජ කණ්ඩායම විසින්න මේ වන විටත් ජාතික කණ්ඩායම ක්‍රීඩාගෙන ක්‍රීඩිකාවන් 3 දෙනෙක්. ඉතින් මේ ඔවුන් ලබාගත්ත මේ හොඳ ආරම්භය ඔවුන් දිගටම පවත්වාගෙන යා යුතුයි. මේ වාද්‍ය කණ්ඩායම විශේෂයෙන් මේ නවමු මුහුණුවරවල් එතරම් අත්දැකීම් නැති නමුත් ඉතාම හොඳ අන්දමින් තරගයට පිවිසෙන මේ කණ්ඩායම මෙන්න මේ හොඳ ආරම්භයේ දිගටම පවත්වාගෙන ගියොත් මොන්ට හැකියාවක් ලැබෙවි මේ ප්‍රබල දේවපතිරාජ කණ්ඩායම පරාජය කිරීමට. හොඳ ග්ලාන්ස් කිරීමක් හොඳ ෆ්ලික් කිරීමක් සමායන මිඩ්විඩ් කලාවයට මම දෙමු කරමින් තවත් ලකුණකට පැතුම් මාරු කරනවා රණහන්සේ. ඇගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 4 මේ වන විට. පන්දුවම කරන්නේ නැත් මේ පූර්ණික පන්දු වර දෙකයි පන්දු පහයි ලකුණු 5ක් පමණයි ලබා දුන්නේ ඇය. දෙවන පන්දුවම කිරීමට තැන්මන් කලාපයට පන්දු යොමු කරා සත්සන කෙසේද ලකුණු අංක ලබා ගැනීම අවකාශයක් නැහැ. මෙම දුටුවේ පස්සෙන පන්දු වාරය මුල් අංගුණු සංඛ්‍යාව ලකුණු 12 කඩලු 2යි. දේවපතිරාජ කණ්ඩායම මේ දේවපතිරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබා ගත්ත ආකාරය රණහන්සි පමණයි එක ලකුණේ සීමාවෙක් මේ වනකුත් සේලුම ක්‍රීඩිකාවන් එක ලකුණක් පමණයි ලබා ගත්තේ. දෙවිගේ ක්‍රීඩිකාවන් 2 ඒ වගේම දැන් පන්දුවට පහර දෙන අනෙකුත් ක්‍රීඩිකාව පන්දුම කරන්නේ චාමිනි. චාමිනි නිරාශා නැත්මිනි. වයිට් පන්දුව තවත් අමතර ලකුණක්. කඩලු 2ක් දවාගත් ක්‍රීඩිකාව පන්දුවම කරන්න. මෙන්න මේ ක්‍රීඩිකාව තමයි ජාතික කණ්ඩායමේ සත්‍ය සම්දිපණීව දවාගත්තේ. පිතේ පූර්ණ මුහුණ දෙවදාගෙනමින් ඉදිරි පාදයේ ඕන් ඩ්‍රයිව් කිරීමක්. තවමත් එතරම්ම විශ්වාසයෙන් යුතුව නෙවෙයි මේ දේවපතිරාජ කණ්ඩායම ක්‍රීඩා කරන්න. මෙන්න මෙයයි මා මීට කලින් බැසුවේ. හොඳ ආරම්භයක් විශිෂ්ට ආරම්භයක් ලබා ගත්තා මේ වාදුව කණ්ඩායම. අන්න ඩ්‍රයිව් පහර හොඳ පහරක් ලෝනෝන් කලාබේට පන්දු යොමු කරමින් තවත් එක් ලකුණකට පැතුම් මාරු කරගන්න. උල්ලකුණු සංඛ්‍යාව ලකුණු 14 මේ වන විට. පන්දු වර 2 පන්දු 3ක් අවසානයේදී මේ වන විට මේ තුන්වන කඩලු සඳහා වෙන සමත් වේ ලකුණු 10ක් දක්වා වර්ධනය කරගෙන තිබෙනවා මේ සත්සරණි සහ රණහන්සි ක්‍රීඩිකාවන් දෙදෙනා. ප්‍රථම කඩලු දෙතේම දෙවිගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 4ක් තිබියදී ඉදිරිපාදයේ හොඳ ඩ්‍රයිව් කිරීමක් ඉක්මන් ලකුණට නැවත තව පැතිකම අරු කරගත්තා. ඉතාමත්ම හොඳ අන්‍යෝන්‍ය අවබෝධයක් මනා සන්නිවේදනයක් තිබෙනවා මේ ක්‍රීඩිකාන් දෙදෙනා අතර. ඉක්මන් ලකුණු කිහිපයකට පැතිකම අරු කරගත්ත අපි දුටුවා මේ පසුගිය මිනිත්තු කිහිපයේදී. චාමිනේ දෙවෙනි පන්දුවම කිරීමට
වැරෙන් බඳවට බහරා කියලා ගන්නවා මිඩොන් කලාපේ ක්‍රීඩිකාව දිවනාය ප්‍රදේශයට මිඩ්වඩ් කලාපේ ඔස්සේ 1 ලකුණයි ලකුණු 2යි තුන්වන ලකුණට ඉක්මනින් පැතුම් මාරු කරගත්තා ඉතාමත්ම හොඳ කඩු අතර දිවෑමක් කිවොත් නෙවරදී නිමාදට 6 වෙනි පන්දුවාරයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 18යි කඩලු දෙකකට. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසමදන නම එය සිංග නම නිවන නම සෙනෙහෙ බෙදන නම ඒ සිංග නම මුල් පවුලට සතුට සදන සිඟ අති විශිෂ්ට විශ්වාසය ක්‍රියාත්මක ගන්න 7 වෙනි පන්දුවාරයයි පන්දුවේ වෙනසක් සිදු කොට තිබෙනවා වදෝ කණ්ඩායමේ ගීතිකා ප්‍රබෝධිනී තමයි තිබෙන පන්දුවේ මට හතන පන්දුවාර ක්‍රියාත්මක වන්නේ රණහන්සි පන්දුවට පහර දෙන ක්‍රීඩිකාව ලකුණු 8ක් ලබාගෙන සින්න ක්‍රීඩිකාව අපි දැක්ක හොඳ පන්දුවට පහර දීමේ විලාශයක් ඇගේ තවත් අමතර ලකුණක් වයිට් පන්දුව අපි දුටුවා මේ රණහන්සි ක්‍රීඩිකාවගෙන් මේ පසුගිය මිනිත්තු කිහිපයේදී තමයි හොඳින් පන්දුවට පහර දෙන ආකාරය විශේෂයෙන්ම දුර්වල පන්දු තෝරා බේරාගෙන ඉතාම හොඳින් වැරෙන් පන්දුවට පහර දෙන ආකාරයක් පෙනී ගියා මේ රණහන්සි ක්‍රීඩිකාව තරමක් දුරට පන්දුව හඹා යන ස්වරූපයක් අපි දුටුවත් එයාගේ විලාශය වේද ඕනෑම ක්‍රීඩකයෙක්ට ක්‍රීඩිකාවකට තමන්ටම ආවේණික වූ විලාශයක් තිබෙන තවත් අලංකාර ෆ්ලික් කිරීමක් ඉස්කෝලේ කලා බෙදමු කරමින් තවත් එක් ලකුණකට පැතු හුමාරු කර ගන්න මුල් ලකුණු සංඛ්‍යාව ඒ අවසරෙන් ලකුණු 20 දක්වා ඉහළ නන්වා ගන්නවා මේ ප්‍රථම දෙවිගේ ක්‍රීඩිකාව දෙවෙනි හඩොල් ලෙස සත්‍ය සංදීපනේ එක් ලකුණක් ලබාගෙන සිටියේදී දවාගන්නට චාමිනිට හැකියාව ලැබුණා. ඒ ජාතික කණ්ඩායමේ ක්‍රීඩාංගන ක්‍රීඩිකාවක්. ඉතින් මෙයයි වේ යුතුයි ක්‍රීඩ ක්‍රීඩාවේදී. ප්‍රබල කණ්ඩායම මේ නාමු කණ්ඩායම හැමෝම පරාජය වෙනවා. තවත් වාසනාවන්ත අවස්ථාවක් ස්ලිප් ක්‍රීඩිකාව නොසිරි අවසරයෙන් එමුඩ බන්දුව තර්න් මෙන් කලාපයට ඇදී කෙසේ වෙතත් ලකුණු දෙකක් ඒ අවසරෙන් නැවත තත් ලබා ගන්නවා ඉතාම හොඳ කඩලු අතර දෙවියමක් අපි දකිනවා මේ ක්‍රීඩිකාන් දෙබලගෙන් වෙනට සම්බතව තුන්වන කඩුල සඳහා ලකුණු 18යි දල් ලකුණු ලබා ගැනීම වේගය 3.38යි පන්දුව රකින්නන්ගේ අපි සැලම්ස් ගැන කතා කරමු deep third man deep fine leg ක්‍රීඩක අන්ද දෙතන අසින්නවා හතරේ සීමා වසල පෙකිරීමක් පා ආවරණයේ වේදී ඔව් එය පා ආවරණයේ වේදී ඊළඟුණ බඩ විනසුරලා සංඥා කරා පා ආවරණයේ වේදී පන්දු third man කලාපයට ඇදී ගිය අවසරෙන් තවත් ලකුණකට පෙතු හුමාරු කර ගන්නවා මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 23යි යාර 30 සීමාව තුළ මිඩොන් මිඩ් ඔෆ් එක්ස්ට්‍රා කවර්ස් කවර්ස් ගලි ෂෝට්ස් කෝල් එක් සමගින් කැචි බෙද සෙමිඩිය ක්‍රීඩිකාව රඳවා සින්නවා මෙන්න මේ පන්දු රකිම සලස්ම පන්දුව කරන්නේ ගීතිකා ප්‍රබෝධිනේ වැරෙන් පන්දුවට බහර කියලා ගන්නවා කෙසේ වෙතත් එවරත් සාර්ථක වූයේ නැහැ ලකුණක් ලබාගැනීමට අවසර නැහැ නෙමවදුටේ 7 වෙනි පන්දුවාර ලකුණු 23යි කඩලු 2යි
දඟමන්දවන්නේ කැඳවා තිබෙන අටවන පන්දුවාරය සඳහා ආරම්භ පන්දුවවන්නේ තිදෙන දෙදෙනා සමාන දෙදෙනා පන්දුවාර තුන බැගින් යමු කරා. ඊන්පසු හතන පන්දුවාරය සඳහා යතිකා ප්‍රබෝධිනී කැඳවුවා. අටවන පන්දුවාරය සඳහා දඟමන්දවන්නේ කැඳවා තිබෙනවා. තවත් ඉක්මන් ලකුණකට වැඩි හුමාරු කරගත්තා කෙසේ වෙතත් එයත් පා ආවරණයේ වැඩි කිය ලකුණක් දිය යුතුයි. දකුණත් පිටදඟ පන්දු යවන්නේ සත්සරණේ වැරෙන ස්විප් පහරකට යමු වුණා. ඉනුෂි සෙනුරිකා තමයි පන්දු යවන්නේ. දවන්ද ස්විප් පහරකට යමු කෙසේ වෙතත් ලකුණක් ලබාගෙන ඉබට එහෙම නැත්තම් මේ පිටේ පන්දු දවටාගෙන ඉබට අපෝසත් වුණා. සත්සරණේ ෆුල් ඩොස් පන්දුව දෙම් මිඩියට කලා බෙඩමු කරමින් එක් ලකුණයි. දෙවන ලකුණ වැඩි හුමාරු කරගන්න සසරෙන් තුන්වන ලකුණත් වැඩි හුමාරු කරගත්තා. ඉතින් හොඳ කඩලෝතර දෙවෑමක් කිව්වොත් ඉවරදී ෆුල් ඩොස් පන්දුව මැනවින් යමු කරමින් තවත් ලකුණු තුනකට වැඩි හුමාරු කරගත්තා. රණහන්සි මෙවනට ලකුණු 12ක් ලබාගෙන සිටිනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි කඩලෝ 2යි. පසුබාදේ ආරක්ෂාකාරී පියවරක් දැවැන්ද පහරවලට උත්සුක වන ආකාරයක වෙනන කෙසේදත් මෙට අඩා සුදුසුයි. පන්දුව නිවැරදිව තෝරාගෙන නිසි පෙදසර ස්ථානගත කෙරෙහොත් අන්න එවර ඇය හොඳ ඉතාම හොඳින් පන්දුව යොමු කරා ෆයිනල් කලාපයට. එක් ලකුණකට වැතිහු මරු කරගත්තා. මුලඟුණ සංඛ්‍යාව ලකුණු 28යි වෙන විට. අවසාන පන්දුව උඩ පන්දුව කෙසේදත් ක්‍රීඩිකන් දෙදෙනෙක් අතරටයි වෙන්නේ. කැචි බෙදස් සීඩීස් එක්ස්ට්‍රා ගවස් ක්‍රීඩිකව සහ කවස් කලාවේ ක්‍රීඩිකව අතරටයි මේ පන්දුව යමුනේ. ඒ අවසරෙන් තවත් ලකුණකට බෙදුම් මාරු කරගත්තා. පන්දු අර 8ක් අවසානයි. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 29යි කඩලු 2යි. දේවපතිරාජ විශ්වවිද්‍යාලයේ කණ්ඩායම මේ අවසන් පූර්ව වටේ තනගේදී ලකුණු ලබාගෙන මේ වේගය 3.6යි 3 වෙනට මේ දේවපතිරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන් කවිෂා දිල්හාරේ, නිලක්ෂණ සඳමිනේ, සත්‍ය සඳීපනේ, සුලේෂා සත්සරණේ, උමාෂා තිමේෂානේ, ඉමේෂා දුලානේ, නිසංසලා ලක්ෂිතා, තෙලේෂා චතුරංගේ, නුවන්තා රණහන්සි, ඉෂාරා සංජීවනි සමගින් සුමුදු නිසංසලා මේ වාද්දුව මධ්‍යමාවික කණ්ඩායමේ ක්‍රීඩිකාවන් ඩිය කල්ශානේ, නවෝද්‍යා නෙත්මිනි, හංසිකා පෙරේරා, මිනිලු ෆර්නෑන්ඩෝ, ඉෂානි සෙව්වන්දි, තරුෂි සංජනා, රශිනි පෙරේරා, නෙත්මි පූර්ණිකා, ගීතිකා ප්‍රබෝධිනි, ඉනුෂි සෙනුරිකා සමගින් ඇචි භාෂිනි තදාවක් ෆයිනල් කලාපයට පන්දු යොමු කරමින් ඉක්මන් ලකුණු දෙකකට පැතුම් මාරු කරගත්තා. ඉතින් හොඳ ලකුණු අතර දිවෑමක් නැවතතාවක්. ඒ ලකුණු දෙකත් සමගින් රණහන්සිකේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 15 දක්වා ඉහළ නන්වා ගන්න. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 31ක් විය යුතුයි මේ වෙනකොට.
පන්දම කරන්නේ ගීත ගා ප්‍රබෝධිනේ වැරෙන් ඩ්‍රයිව් කිරීමක් නැවත දවක් ඉදිරිපාදේ එක් ලකුණකට පැතුම් මාරු කරගන්නවා මෙවනට සම්බඳතාව ලකුණු 28යි තුන්වන කඩවුල සඳහා සත්සන්න ඉදිරිපාදේ නැවත තව ක්‍රීඩා කරා එවර මේ ක්‍රීඩිකාවන් දෙදෙනාගේ සන්නිවේදනයේ අඩාල අපි දුටුවා ඒ අවසරයෙන් ඒ අතරදෙන් සත්සන්න දෙවියනවා දෙවිගේ ක්‍රීඩිකාව සත්සරණේ ලකුණු පහකට තමයි අයි දෙවිගේ පුලඟුණු සංඛ්‍යාව ලකුණු 32යි කල්ලු 3යි 15 8යි 15 5ක් අවසානයේදී පිටුටුවයි තමන් හොඳ සම්පත්තාවය මේ ක්‍රීඩිකාන් දෙදෙනා අතුරින් සුලේෂ සත්සරණේ පන්දු පහලත්වලදී ලකුණු පහක් ලබා ගත්තා හතරේ පහරවල් හයේ පහරවල් තවම මේ කණ්ඩායම ලැබුණේ නැහැ පිටේ බේස් ක්‍රීඩිකාව කණ්ඩායම් නායකාවිය යුතුයි ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරන තවත් ක්‍රීඩිකාවක් කවිෂා දිල්හාරේ දකුණු දෙපන්දුවට පහර දෙන ක්‍රීඩිකාව වයස අවුරුදු 18ක් වෙන අයට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරන ක්‍රීඩිකාවක් ක්‍රීඩිකාවන් 3 දෙනාගෙන් එක අයෙක් විශේෂයෙන්ම මේ රත්ගම දේවපතිරාජ විද්‍යාලයට අභිමානයක් විය යුතුයි මෙන්න මේ කණ්ඩායම ජාතික කණ්ඩායමෙන් ක්‍රීඩිකාවන් 3 දෙනෙක් සින්න ප්‍රබල සමබර කණ්ඩායමක් අනිවාර්යයෙන්ම ඉතාම හොඳ අභියෝගයක් ඉතාම ප්‍රබල අභියෝගයක් වේවි මේ වාද්දුව කණ්ඩායමට ඒ වගේම වාද්දුව කණ්ඩායම මේ ප්‍රථම වතාවට අවසම්පූර්ණයට සුදුසුකම් ලැබූ කණ්ඩායම ඉතාම හොඳ අභියෝගයක් විශිෂ්ට ගණයේ අභියෝගයක් එහෙම නැත්නම් මේ ක්‍රීඩිකාවන්ට තරමක හෝ බියක් එක්රැස් කරන්නට සමත් වුණා කිව්වොත් නිවැරදි කරට කර පෑහෙන කණ්ඩායම් දෙයක් කිව්වොත් හරි කවිෂා ප්‍රථම පන්දුවෙන්ම ලකුණ ලබා ගත්තා නමන පන්දු වාරයනේ මාදුඩේ මුලගුණ සංඛ්‍යාව ලකුණු 33යි කඩලා 3යි උඩ පන්දුව ඔබට ඇසෙනවා ඇති ප්‍රේක්ෂක ආගාරයේ ඒ නොසන්සුන් හඬ මෙයයි සිදු නොවිය යුත්තේ හොඳින් පන්දුවට බහර දෙන ක්‍රීඩිකාවකගේ උඩ පන්දුවයි ඇයි ඇති මේ ගිලිහි ගිය රණහන්සිගේ කෙසේත් අපිට පෙනෙනවා දේවපතිරාජ කණ්ඩායමේ දිරිගන්වන්නන්ගේ මුහුණේ තරමක සිනහවක් වෙනට වාසනාවන්ත වුණා කිව්වොත් නේද විශේෂයෙන්ම තමුන්න අසීරු උඩ පන්දුව කිව්වොත් හරි නිවැරදි ඉතින් ඉහළ ඇදී ගියා ඒ වගේම ඉරලියත් හරියටම ඔවුන්ගේ මුහුණ කෙලින් තිබුණේ ඇයිගේ මීට වඩා මෙවැනි හයි කැචස් කියලා අපි කියන මෙවැනි ඉතින් ඉහළ උඩ පන්දු රැක ගැනීමේදී
මිටට අමුන් සැලකිලි මත්විය යුතු දෙවල් තිබෙන තාක්ෂණය විශේෂයෙන්ම කෙසේතත් වාසනාවත් සමගින් ලකුණු සංඛ්‍යාව ලකුණු 37යි පන්දුවර නමේ පන්දු දෙයක් අවසානයේදී අවශ්‍ය පන්දු ඇලෝනු ගලාබෙටම කරමින් තවත් ලකුණකට පැති හුමාරුවරගත් අයවසරෙන් ලකුණු සංඛ්‍යාව ලකුණු 38යි කඩු 3යි පන්දුර 9 පන්දු 3ක් අවසානයේදී මෙන්නට අපිට පෙනෙනවා මේ ක්‍රීඩාගාරය තුළ මුගේකට අනුලා විද්‍යාලයේ කණ්ඩායම රැස්වී තිබෙන ආකාරය විශේෂ මතක් කරන්න ඕන මෙන්න මේ කණ්ඩායම තමයි අද දින දහවල්වරුවේ තමන්ගේ දෙවන මේ තරගාවලියේ දෙවන අවසම්පූර්ණ රටේ තරගයේදී ගම්බහ රත්නාවලි කණ්ඩායමත් සමගින් තරගව දින්නේ විශේෂ මතක් කරන්න ඕන රජිනියන්ගේ සටන එහෙම නැත්නම් බැටල් ඔෆ් ද ක්වීන්ස් මෙන්න මේ සටනේදී එකිනෙක හා තරඟව දෙන මේ වාර්ෂික මහා ක්‍රිකට් තරඟයකට මුහුණ දෙන කණ්ඩායම් දෙකක් මේ අවසම්පූර්ණ රටේට මුහුණට මුහුණ එලා සටන්ව දිනවා. තවත් අමතර ලකුණක් සමගින් ලකුණු තුනකට පැතුම් අර කරගන්නා මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 41යි මෙන්නට දැන් ලකුණු ලබා ගැනීම වේගය අපිට කලින් කතාවේ 2.0 ගණන් වල තිබ්බ මේ ලකුණු ලබා ගැනීම වේගය මේ වෙනට 4.24 දක්වා ඉහළ නන්වා ගන්නට සමත් වී තිබෙනවා. දේවපතිරාජ කණ්ඩායම මෙන්න මේ අපි කිව්වේ අත්දැකීම් පරිණත බව ඒ වගේම කණ්ඩායම කෙනෙක් හා සමග තිබෙන මේ විශ්වාසය බලන්න මේ ක්‍රීඩිකාව කඩල අතර දෙවන ආකාරය ඉතාම හොඳ අන්‍යෝන්‍ය සමතාවයක ඉතාම හොඳ සංනිවේදනයක් තිබෙනවා මේ ක්‍රීඩිකාවන් තුළ. මෙන්න මේ සංවේදනය අපි දැක්කා මීට කලිනුත් මෙන්න මේ කඩුල ලැබියමටත් කලින් වගේ මේ දැනුත් උලඟුන සංඛ්‍යාව ලකුණු 43යි ක්‍රියාත්මක ගන්නේ 10 වෙනි පන්දුවරේ ඉනුසි සෙන්රුග වන්දමු කරන ක්‍රීඩිකාව තරමක පහර ගෑමක් ටැලක් වී තිබෙනවා කියන්නේ වැරදි ෆුල්ඩොස් වන්දුව ඩ්‍රයිව් කිරීමක් අලංකාරංගම ඩ්‍රයිව් කිරීමක් කරා කවිෂ සමගතාල ලකුණකට පැතුම් මාරු කර ගන්නා නිමවදුටේ 10 වන පන්දුවරේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 44යි කඩලු 3යි සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සිංහ නම නිහිර මවන නම අවස නිවන නම සෙනෙහෙ බෙදන නම සිංහ නම දේවපතිරාජ කණ්ඩායම ලකුණු 44 කල්ලු තුනකට එකලසර පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ ප්‍රබෝධනි පන්දු යවන්න කඩුළු තුනක් බිඳවැටි තිබෙනවා එකලසර පන්දුවරේ ක්‍රියාත්මක වන විට එවර ෆ්ලික් කිරීමක් කරනවා පොයින්ට් ඩීටි පන්දු රකින්න පන්දු කළු රකින්න ඇද බාර කරනවා
එවර මිඩෝන් වලට පන්ති යොමු කරමින් එක් ලකුණු සඳහා පැති මාරු කර ගන්නවා. එවර දුර්වල පන්දු රැකීම පොයින්ට් පන්දු රකින්න ඒ සමගි ලකුණු හතරක් ලබා ගන්නවා දිල්හාරි. පළවෙනි හතර මෙම තරගයේ දිල්හාරිගේ පිත්තෙන් තමයි වාර්තා වන්නේ. මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 50 දක්වා ඉහළ යනවා. එවර මිඩ්විකට් කලාපයට අලංකාර පහරක් එල්ල කරනවා. ඒ සමගේ පිටපිට ලකුණු හතරක් ලබා ගන්නවා. ඒත් ලකුණු දිල්හාරීට ඒ සමගේ මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 54 දක්වා ඉහළ යනවා. තාමත් හොඳ පන්දුවාරයක් දේවපතිරාජ කණ්ඩායමට. ලකුණු 10ක් ලබා ගන්න තිබෙනා පන්දු 5ක් නිමා වෙද්දි ඉල්හාරගේ තම අවසන් පන්දුව ලකුණු 54 මේ වන විට දේවපතිරාජ කණ්ඩායම්. එවරත් අලංකාර පහරක් ස්කාලේ කලාපයට ඒ සමගේ ලකුණු 4 එවර තාමත් හොඳ පන්දුවාරයක් දේවපතිරාජ කණ්ඩායම ලකුණු 12 ලබා ගත්තා ඒ පන්දුවාරයේදී. මේ ලකුණු ලබාගති ප්‍රමාණය ඔබ දිස්වන්නේ 4114යි. මෙම දල් ලකුණු වේගයේ රදායි පොඳුරට ලකුණු 121යි. ෂෙනුක්කි කැඳවසන් සිටිනා පන්දුව යවන්නට. එවරත් ඉහලින් ඇදිගේ පන්දුව ලකුණු 2ක් කරා ප්‍රතිකාරියන් දෙන්න පැති මාරු කර ගන්නවා. ඊළඟ පන්දුව එවර පන්දුව තල්ලු කර ලකුණ සඳහා යොමු වීමට ගියේ නමුත් හැකියාවක් නැහැ. එවර දෙවි යනවා කෙලින්ම කඩුලේ වදිනා පන්දුව රන්හාසි ලකුණු 26 ලබා සිටියේදී පන්දු 34කට මුහුණදී ඉතාමත් හොඳ පන්දුවක් ෂෙනුරිකගේ. රණහංසි දෙවියනව ලකුණු 26යි පන්දු 34ක මුහුණදී කිසිදු 4 පාරක් 6 පාරක් එල්ල කළ නැහැ. නවක පිතිකාරිය උමේෂා
සිසිපන් පානය සඳහා තරගෙන අත්තනා ලකුණු 60යි කඩලු 4කට දේවපතිරාජ කණ්ඩායම්. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුමදන නම එය සිංහ නම මිහිර මවන නම අවසනි වන නම මුල් පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. එවරත් හරියට අවබෝධයක් තිබෙන්නේ නැහැ ක්‍රීඩක ඇඳ දෙන අතර. තමන් ඉතාමත් පහසුවෙන් කඩුලක් දවා ගන්න තිබිට අවස්ථාවක්ය. මිලක පන්දුව පසුපාදයට පැමිණ පහරක් එල්ල කරනවා. මිඩ්ගට් කලාපයට ලකුණු 4ක් ලබා ගන්න අයවර තාමත් අලංකාර පහරක් දිල්හාරිකෙන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 65 දක්වා ඉහළ යනවා. 12 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ එවරත් පසු පාදයට පැමිණ පහරක් එල්ල කරනවා. 1 ලකුණයි ලකුණු 2ක් සඳහා අවසරයක් නැහැ. තොලස්සන පන්දුවාරයේ නිමාව ලකුණු 66යි කඩලු 4කට දේවපතිරාජ කණ්ඩායම්. ප්‍රබෝධිනී කැඳවා සිටින පන්දු යැවීමට තිල්හාරි ලකුණු 23ක් ලබාගෙන පන්දු 11කට මුහුණ දී ඒවලත් අලංකාර ඩ්‍රයි පහරක් ඒවර අවස හැකියාවක් නෑ පන්දු රකින්නේට. ලකුණු 4ක් ලබා ගන්නවා දිල්හාරි ඒ සමග. කවිෂා දිල්හාරි ලකුණු 27යි පන්දු 13ක මුහුණදී.
එවර දුර්වල පන්දු රැකීම මිඩෝ ෆීටි පන්දු රකින්න ඒ සමග ලකුණු හතරක් හිමි කර ගන්නවා. උමේෂා ඇගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 5 දක්වා ඉහළට යනවා. එවර එක් ලකුණ සඳහා පැති මාරු කර ගන්නවා. ස්කයල් එක් දෙක සම්බන්ධ යොමු කරමින් මිලක පන්දුවට ලේට් කට් පහරක් එවර එක් ලකුණු සඳහා පැති මාරු කර ගන්නවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 77 දක්වා ඉහළ යනවා. ලකුණු 77යි කල්ලු 4කට දේවපතිරාජ කණ්ඩායම. මීළඟ පන්දුව එවර මිඩ් ඔෆ් කලර පන්දු යොමු කරමින් එක් ලකුණු සඳහා පැති මාරු කර ගන්නවා. ලකුණු 78යි එවර ලකුණ ලැබෙන්න අවකාශයක් නැහැ. 14 පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ එවර අරංකාල ස්කේ කට් පහරක් උමේෂාගේ ලකුණු දෙකක් සඳහා පැති මාරු කර ගන්නවා. එවර ඉදිරියට පැමිණ විශාල පහරකට යනවා. නමුත් හැකියාවක් නැහැ. විනුසුරවරයා අතිරේක ලකුණක් සඳහන් කරනවා. මීළඟ පන්දුවට ඉදිරි පාදයට පැමිණ ආරක්ෂාකාරය පන්දුව පිළිගන්නවා. එවර ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර දිල්හාරකින් එක් ලකුණ සඳහා පැති මාරු කර ගන්නවා. 14 පන්දුවාරයේ නිමාව ලකුණු 82යි කල්ලු 4කට. මේ ඔබට දිස්සන්නේ වාද්දුව කණ්ඩායමේ පන්දු යවූ ආකාරය. පූර්ණිකා
නැවත සූදානම් දිල්ලා හරි. එවර රැක ගන්නවා. දිල්හාරි දැවියන ඒ සමගේ ලකුණු 31කට තම දුර්වල පහරක් ඉවර දිල්හාරියේ කවිෂා දිල්හායේ ලකුණු 31යි පන්දු 19ක මුහුණදී හතරේ පහරවල් පහක් එල්ල කර තිබෙනවා. ඉමේෂා දුලානි නමක පිටිකාරිය දකුණු දිග පන්දුට පහර දෙන්නේ. එවරික් මල් ලකුණු සතර පැති මාරු කරන්න මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 83 දක්වා හිලා යනවා. ඒවලත් දූර්වල පන්දු රැකීමක් ලොන් ඕෆ් ක්‍රීඩිකාවකින් ඒ සමගින් ලකුණු 4ක් සමග ලකුණු 87 දක්වා ඉහළ යන මුල් ලකුණු සංඛ්‍යාව දේවපතිරාජ කණ්ඩායමේ. එවරික් මල් ලකුණු සතර පැති මාරු කර ගන්න මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 88 දක්වා ඉහළ යනවා. එවර පසුපාදයට පැමිණ ෆ්ලික් කිරීමක් කරනවා නමුත් ලකුණක් ලැබගෙන අවසරයක් නැහැ. දහසේ වන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ හොඳට බහර දෙන ක්‍රීඩිකාව දුලානේ බැකට් කිරීමක් ටෙන්මන් කලබෙට පන්දු යොමු කරමින් ලකුණු 10කට බැදුම් අරු කරගත්තා. ඔබතුටයි ටෙන්මන් කලබේ රැඳි සිටි ක්‍රීඩිකාව විශේෂයෙන්ම ගලි කලබේ රැඳි සිටි ක්‍රීඩිකාව බලාපොරොත්තු වන පන්දුව ඍජුවම ඇතර වෙමිනේ කියන නමුත් විශේෂයෙන් මතක් කරගන්නට ඕනේ
මෙන්න මේ තර්ඩ් මෑන් කවර්ස් පොයින්ට් මෙන්න මේවයි කලාපල පන්දු රකිද්දි විශේෂයෙන්ම බලාපොරොත්තු වෙන්නට ඕනේ පන්දුව තමන්ගෙන් එපිටට දෝලණය වීමක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මොකද මේ පන්දුවේ වේගය පන්දුවට පිටිකරුව පහර දෙන ආකාරය අනුව ඒ ආනතිය අනුව පන්දුව අනිවාර්යයෙන්ම ඇද යන්නේ තර්ඩ් මෑන් ඒ කලාපයට. එවර පන්දු රකින්නේ සාර්ථක වුණා. කෙසේද තවත් ඉක්මන් ලකුණකට බැදුවම අරුවර ගත්තා. දේවපතිරාජ කණ්ඩායම ලකුණු 90 සීමාවක් බව තිබෙන්නේ මේ වනට. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 91යි. අවසානයේ දෙවිගේ පන්දු 19කට ලකුණු 37ක් දවාගත් කණ්ඩායම නායිකා කවිෂා දිල්හාරි ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරන ක්‍රීඩිකාව. දැන් පන්දුවට පහර දෙන උමාෂා තිමාෂානේ උමේෂා තිමේෂානි සමයන. පසුගිය ශ්‍රී ලංකා තරඟ වාරයේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කිරීමට හොරගම් ලැබූ ක්‍රීඩිකාව. තවමත් පාසල් යන ක්‍රීඩිකාවන් තිදෙනෙක් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරනවා. අනිකන්දෙන් 12 පන්දුවට පහර දෙන්නේ උල්ලංගුරු සංඛ්‍යාව ලකුණු 93යි. පන්දුවර 15යි පන්දු 3ක් අවසානයේදී ඉවරත් තර්ඩ් මෑන් කලාපයට පන්දු යොමු කරමින් තවත් එක් ලකුණකට පැතුම් මාරු කරගන්නවා. ඉතාම හොඳ ලකුණු අතර ඉතාම හොඳ කඩලු අතර දෙව යමක් මේ දේවපතිරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන්ගෙන් අපි දුඩුවා. තරගයේ ආරම්භයේ සිටම ඒ ක්‍රීඩිකාවක දෙදෙනෙකුගේ නෙවේ මේ සියලුම දෙනා ඉතාම හොඳින් කඩලු අතර දෙව යනවා. මොවුන් ඉතාම හොඳින් මේ සඳහා පුහුණු වී තිබෙනවා. බලන ඔවුන්ගේ සන්නිවේදනය ක්ෂණයකින් අනෙක් පසර හැරි මේ ක්‍රීඩිකාවන් දෙදෙනාම තමන්ගේ ලකුණු කරා දෙව යනවා. තමන්ගේ අන්තය කරා දෙව යනවා. තවත් ඉක්මන් ලකුණු දෙකක් උල්ලංඝන සංඛ්‍යාව ලකුණු 96යි මේ වන විට. පන්දුවාරයේ මේ වනට ලකුණු 8ක් ලබාගෙන සෙන්නවා. ලකුණු 2යි 1 ලකුණයි ලකුණු 2යි 1 ලකුණයි නැවත තවක් ලකුණු 2යි පස්සන පන්දුවට. මේ අවසාන පන්දුව වැරෙන් පන්දුවට බහරක් එල්ලා කරා. කෙසේදත් එවර සාර්ථක ගුණේ නැහැ. පිළිගන්නේ නිමවදුටේ 16 වන පන්දුවාරයේ මුල්ලංඝන සංඛ්‍යාව ලකුණු 96යි කඩලු 5යි. ඔබලඟ රැඳි නම සනසුමදන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහෙ බෙදන නම එය සිංහ නම පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. වැරෙන් බඳුට පහර දුන්න උමේෂා තිමාෂානේ කෙසේ වෙතත් සාර්ථකයි. පන්දු රකින්නන්ගේ සැලන්ස වෙනස් කිරීම අති සාර්ථක නායකත්වයක්. ලිමිටඩ් කලාපේ පන්දු රකින්න ඉතාම දක්ෂයුරෙන් මේ උඩ පන්දු රැක් ගත්තා. දෙවිගේ උමේෂා තිමේෂානේ ජාතික කණ්ඩායම ක්‍රීඩා කරන අනෙක් ක්‍රීඩිකාව උල්ලංඝන සංඛ්‍යාව ලකුණු 96යි කඩලු 6 මිනට. උමේෂා ලකුණු 12ක් ලබාගෙන තිබෙනවා පන්දු 11කදී 1-4 පහරක් පමණයි ලබාගත්තේ. තම හොඳ පන්දු රැකීමක් පූර්ණිකාගේ නිර්මි පූර්ණිකා ඩිමිටියඩ් කලාපේ ක්‍රීඩිකාව. විශේෂයෙන්ම අපි දැක්ක මේ තරගයේ ආරම්භයේදී මේ ක්‍රීඩිකාවන්ගේ මේ පුහුණු කිරීම සැසියේදී මොන විශේෂයෙන්ම මෙවැනි දිගු දුර පන්දු උඩ පන්දු රැකගැනීමට උත්සාහයක් විශේෂයෙන්ම පුහුණුව ලැබුවා. ප්‍රථම උඩ පන්දු අසාර්ථක වුණා රණහන්සේගේ. නමුත් මෙවර එය සාර්ථක කරගත්තා. එවසරෙන් 6 වෙනි කඩුවල බිඳවන ප්‍රබල දේවපතිරාජ කණ්ඩායමේ මුල්ලකුණු සංඛ්‍යාව ලකුණු 96 කඩුල 1යි. නවක ක්‍රීඩිකාව නිලක්ෂණ සඳමිනි වයස අවුරුදු 19ක්. දකුණදී පන්දුවට බහර දෙන ක්‍රීඩිකාව තමන්ගේ පාසල වෙනුවෙන්
විශේෂයෙන්ම දුටුවා මේ පන්දුවර 10 සිට මේ දක්වා මෙන්න මේ පන්දුවර 6 5 වෙනි කාල තුරදී ඉතාම හොඳ ලකුණු ලබාගෙන මේ වේගය මේ ක්‍රීඩිකාව ලබා ගත්තා විශේෂයෙන්ම දල් ලකුණු ලබාගෙන මේ වේගය 5.94 වෙනකන් රැගෙන ආවා මේ සිදුවී යත්තේ එරස් කරේ දුලානි ඇගේ පෞද්ගලික 12 වෙනි ලකුණ පන්දු 8කට පමණයි මුහුණ දී සිටින්නේ විදංගම ආරම්භක ප්‍රතිකරුවන් තිදෙන සෙවදනගෙන් පසුව පිටට පිසි මේ දේවපදරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන් නිතරම තරමක වේගයෙන් පන්දුවට බහර දෙන උත්සාහ කරනයි වරත් උඩ පන්දුවක් කිතා සාර්ථකත්වය ලැබුවේ නැහැ ඩෙබ්බින්ඩිට් කලාපේ ක්‍රීඩිකාව හතරේ සීමාව වාසන්නේදී පන්දුව රැගෙන නැවත බාර ගන්න අවසරයෙන් තවත් එක් ලකුණකට බැදුහුමාරු කර ගන්න උලඟුණු සංඛ්‍යාව ලකුණු 99යි ඔමෙත්‍රවරුනේ ඒ රැස් කරගත්තේ දේවපතිරාජ කණ්ඩායමේ සියවෙනි ලකුණ උලඟුණු සංඛ්‍යාව ලකුණු 100යි දේවපතිරාජ කණ්ඩායම පන්දුවර 16යි පන්දු 4ක් තුලදී මොවුන් ලබා ගත්ත කඩලු 6ක් බිඳ වැටෙන තිබුණත් තවම හොඳ ආරම්භයක් පන්දුවර 16යි පන්දු 5යි පන්දුවර අවසන් පන්දුව 4.5ක් පන්දු රකින්නගේ දුර්වලතාවය මත තවත් 4.5ක් මේ සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 104යි නිමව දකින්නේ 17 වෙනි පන්දුවරය පන්දුවර 17ක් අවසානයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 104යි කඩලු 6යි දේවපතිරාජ කණ්ඩායම මෙවසාදී මාත් සමග සම්බන්ධ වී සිටින දේවපතිරාජ විද්‍යාලයේ මේ බාලිකා ක්‍රිකට් කණ්ඩායමේ ප්‍රධාන බාරාචාර්ය දිනෝෂ මනෝජි අයිබෝන් අයිබෝන් මේ කණ්ඩායමේ සිටින ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකවන් තිදෙනෙක් අපි කතා කරමු මේ තිදෙනා ගැන මුලින්ම ඔව් තිදෙනා තමයි සත්‍ය සම්දීපනේ කවිෂා දිල්හාරි හා උමාෂා තිමේෂණී කියලා කියන්නේ අතරම මේ එයාලා ක්‍රිකට් පටන් අරගෙන මේ පොඩි කාලෙකේ මේ වගේ තත්ත්වයකට එන්න ලැබුණ එක ගැන මේක බාරව ඉන්න MIC විදියට මම අතරම සතුට වෙනවා. මේ පාසලෙන් ලබා දෙනවන හොඳ සහයෝගයක් විශේෂයෙන්ම ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවක් වෙද්දි ඇගේ අධ්‍යාපනයට මේ වගේ විශේෂයෙන්ම විමසීමක් එන්න ඕනේ. කොහොමද ඒ සහයෝගය පාසලේ? ඔව් මෙයාලට ගොඩක් වෙලාවට පාසලත් එක්ක තියෙන සම්බන්ධතා අඩුයි. ඒ හින්දා ටීචර්ස්ලගෙන් පුළුවන් උපරිම සහයෝගය අරන් දෙනවා. ඒකට විශේෂයෙන්ම විදුහල්පතිතුමා ඒ බාරව ඉන්න අනිත් ආචාර්යවරු ගොඩක් උදව් කරනවා මේ දරුවන්ට අධ්‍යාපනය සඳහා ඒ වැටික් කරගෙන යන්න. මේ තරංගාවලිය ගැන කතා කරොත් මේ දැන් තරංගාවලියේ අවසම්පූර්ණ රට වෙනකන් මේ දේවදරාජ කණ්ඩායම ඇවිල්ලා තිබෙනවා. ශූරතාවය ගැන කොහොමද බලාපොරොත්තු පාසලේ? දැන් අපි තුන් පාරක්ම එක දිගට 2016 2017 සහ 18 එක දිගටම චැම්පියන් වෙලා තියෙනවා මම හිතනවා මේ පාරත් අපිට ශිරතාවය ගන්න ලැබේවි කියලා උත්සාහ කරනවා නෑරම සුභවදනා මේ හතරන තව පිට ජයග්‍රහණය කළොත් ඒ වගේම අපි දැක්කා මේ විශේෂම අනුල විද්‍යාලයේ ක්‍රීඩිකාවන්ගේ පැත්තෙන් මේ දේවදරාජ කණ්ඩායම මේ කඩුලක් හැම දැවියද්දි හොඳ සහයෝගයක් මේ කොහොමද අනුල විද්‍යාලයත් එක්ක තියෙන මේ තරංගකාරී ඉතිහාසය දැන් අපි මම මේකට සම්බන්ධ වෙලා අවුරුදු 3ක් වෙන්නේ. අවුරුදු 3ෙම ෆයිනල්ස් ආවේ අපි අනුල විද්‍යාලයත් එක්කම. ඒ අවුරුදු 3ම එයාලා තමයි අපිට පරාද වුණේ. මම එයාලත් ඇත්තටම සෑහෙන දක්ෂ ක්‍රීඩිකාවක් ඉන්න කණ්ඩායමක්. ඉතින් එයාලගේ පැත්තෙන් ඒක ඉතින් ඒගොල්ලෝ කැමති ඇති අනිත් පැත්තට සපෝට් එක දීලා ඒගොල්ලෝ එනවනේ. ඔව් අනිවාර්යයෙන්ම මේ අවසරයෙන් බිඳවන්න හතන කඩොල්ල දුලානි දැවිගේ කෙසත් නෙල්සන් අවස්ථාව අපි සාමාන්‍ය කියනවා මේ අවසන වන්දිලකම කියලා ලකුණු 111 කියන්නේ මෙන්න මේ නෙල්සන් අවස්ථාවේදී මුද මේ ගියා ඉමේෂා දුලානේ
ලකුණු 23ක් ලබාගත පන්දු 13ක් තුළදී 6 පාරක් දැවැන්ත 6 පාරක් එසමගින් තවත් 4 පාරවල් දෙකක් දැන් හොඳ උඩමන්දුව රැක් ගත්තා පන්දු රකින්නිය පන්දු යොමු කරමින් ඒ අවසරෙම කඩුල ලබා ගත්තා මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 111යි කඩුල 7යි අපි කතා කරමින් හිටියේ මේ අනුලා කණ්ඩායමත් එක්ක තියෙන ඉතිහාසය ගැනනේ දැන් මේ ශූරතය තුන් වතාවක් එක දිගට දිනලා තිනවා කොහොමද ඉස්කෝලේ මේ දෙමව්පියන්ගේ අපැත්තෙන් ගත්තා මොකද මේ හැම ක්‍රීඩිකාවකටම ගෙදරින් සහයෝගයක් තියෙන්න ඕනේ ලොකු සහයෝගයක් තියෙනු ක්‍රීඩකෙටත් වැඩියෙන් කොහොමද ඒ සහයෝගය ඇත්තටම මේ ක්‍රීඩිකාවොන්ටත් වැඩිය වැඩිපුරම මේකට දායකත්වය ලබා දෙන්නේ මේ දෙමව්පියෝ කියලා මම හිතනවා ළමයි ප්‍රැක්ටිස් කරන්න අදිමදි කරා දෙමව්පියෝ ඒකට සෑහෙන ඉදිරිපත් වෙනවා විශේෂයෙන්ම මම සඳහන් කරන්න ඕනේ මේක ප්‍රැක්ටිස් කරන මේ පුහුණු කරු අපේ මහේත් සඳුරුවන් එයා සෑහෙන්න මේකට මහන්සි වෙලා මේ දරුවෝ ප්‍රැක්ටිස් කරන්න යොමු කරගෙන ඉන්නවා දෙමව්පියන්ගෙනත් ඒ හා සමානවම කැපකිරීමක් මේ සඳහා තියෙනවා අනිවාර්ය මෙයයි වියත් විශේෂයෙන්ම ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවන් 30 දෙනෙක් බිහි කළ පාසලක් 30 දෙනෙකුත් නෙමෙයි 30 දෙනෙක් මේ වෙනටත් ක්‍රීඩා කරන පාසලක් මෙන්න මෙවැනි හොඳ ක්‍රීඩා සමතාව මෙන්න මෙවැනි ඉතාමත්ම හොඳ මේ කණ්ඩායමක් බිහි කරන්නට දෙමව්පියන් ගුරුවරුන් ඒ වගේම ක්‍රීඩිකාවන් මෙන්න මේ සියලු දෙනාගේම ඉතාමත්ම හොඳ සංකලනයක් අවබෝධයක් සමතාව ඇතිවෙන්නට ඕනේ මත් සමග සම්බන්ධ වී සිටියේ දේවපතිරාජ විද්‍යාලයේ ප්‍රධාන වාර ආචාර්යනි ක්‍රිකට් කණ්ඩායමේ බොහොම ස්තුතියි පන්දර 17යි පන්දු 5යි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 111යි කඩලු 7යි මොනයිට පන්දර බහර දෙන්නේ නවක ක්‍රීඩිකාවන් දෙදෙනෙක් සඳමිනි සමගින් නිසංසලා දල් ලකුණු ලබා ගැනීම වේගය පන්දු වාරයකට ලකුණු 6.22යි ඉතාමත්ම හොඳ ලකුණු ලබා ගැනීම වේගයක් නිමවදුටේ 18 වෙනි පන්දු වාරයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 111යි කඩලු 7යි දහනමන පන්දුවාරය ක්‍රියන්න කවන්නේ ප්‍රථම පන්දුවට මෙස්ලම් කිරීමක් ඉතා තත්කරවා කල්ලු රකින ක්‍රීඩාව ඉතාමත්ම හොඳ කල්ලු රකින්නයක් සිනාගේ වන්නවරදි මේ වාද්දුව කණ්ඩායම කෙසේ දත් එ එල්ලි මනිස් ප්‍රභා කරනවා පන්දුවර 18 පන්දුව එකයි ලකුණු 111 මේ වනු විට පසුවාදය හට් කිරීම එතරම්ම සාර්ථක වුණේ නැහැ කල්යල් මැනීම පිතිකරණය බලාපොරොත්තුනේ නැහැ ඒ ආකාරයේ එල්පීමක් ඒ බන්දු විශේෂම වේගය සෑහෙන අඩාලුණා පිතිකරණය බලාපොරොත්තුනේ නැහැ එවැනි බන්දුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 111යි කට් කිරීමට සදන්න අපි දකිනවා මේ ක්‍රීඩිකාව තමන්ගේ සීමාවෙන් ඉදිරියට තරමක් ඇවිද යන ආකාරය මේ තරම්ම හොඳ දෙයක් නෙමෙයි විශේෂයෙන්ම අපි දුටුවා මේ දේවපති රජ කන්නේ මේ ප්‍රථම කඩුල දැවි කියති ස්ටම් කිරීමකදී මෙන්න මේ ආකාරයෙන්ම ඉදිරියට මෙන බන්දුවට පහර දෙන්න උත්සාහ කරලා මේ නොවේ සිදුවේ යුත්තේ අනෙවර තමන්ගේ නිසි ස්ථානයේ සිට බඳුවට බහර දුන්නා තවත් එක් ලකුණකට පැතිහුමාරු කරගත්තා දෙවන ලකුණට නිසංසල සූදානම් නමුත් හොඳ තීරණයක් සඳමිනේගෙන් එවසරේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 112යි කඩලු 7යි බඳුවට 18යි බඳු 4ක් අවසානයේදී පන්දුවන්නේ තරුල් සංජන පන්දර බාර දෙන ක්‍රීඩිකාව නිසංසල තාමත් පන්දු තුනකට පමණයි මුහුණ දී තිබෙන්නේ එක් ලකුණක් ලබා ගත්තේ නැහැ සූදානම් පන්දුවට බාර දෙීමට වැරෙන් පන්දුවට බාර කියලා කරනවා තර්ඩ් මෑන් කලාපේ ක්‍රීඩිකාව විතරයි දියන්නේ අපි එවරත් දුටුවේම ක්‍රීඩිකාවගෙන් මෙන්න මේ තර්ඩ් මෑන් කලාපේට පන්දුව ඇදී යාම පිළිබඳව විතරම විමසීමක් තිබෙන්නේ නැහැ
විශේෂයෙන් මේ නැවතනට කතා කරන්න ඕනේ මේ කවර්ස් ගලී පොයින් මෙන්න මේ කලාපේ පන්දු රකින්න ක්‍රීඩකයන් විශේෂයෙන් මේ ආරත් ඉහිසීමේ මොදුල පන්දු රකින්න ක්‍රීඩකයන් ක්‍රීඩිකාවන් බලාපොරොත්තු වෙන ඕනේ පන්දු නිතරම තර්ඩ් මෑන් කලාපයට ඇදී යන බව මොකද පන්දු යවන්නා පන්දු යවන්නියගේ පන්දු වේගය ප්‍රතිකරුවා ප්‍රතිකාරණීය පන්දුට පහර එල්ල කර ආනති අනු අනිවාර්යම පන්දුව ප්‍රථම දෝලණයෙන් අනතුරු ප්‍රථම පන්දුව පතුදු වඩාමත අනතුරු තර්ඩ් මෑන් කලාපයට ඇදී යනවා නෙමදුටේ 19 වෙනි පන්දු වල මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 114යි කඩලු 7යි මේ ලකුණු ලබා ගැනීමේ හැකියාව පන්දු වල ලකුණු 4 වෙකින් ගියොත් ලකුණු ලබා ගන්නට පුළුවන් 138ක වෙනි ප්‍රමාණය පන්දු වලකට ලකුණු 6 වෙකින් ගියොත් ලකුණු 150ක සීමාවකට යන්න පුළුවන්. පන්දර 19යි පන්දු 2යි ලකුණු 115යි ෆයිනල් එක කලාපෙට ළඟල බහර කිසේදත් පිටේ පිට දක්රේ වැඩි තර්ඩ් මෑන් කලාපෙට යමුනේ තවත් එක් ලකුණකට බැදීම අරු කරගත්තා ලකුණු සංඛ්‍යාව ලකුණු 116යි මෙන්නට අවසන් දෙවිගේ දුලානි වේගවත් ලකුණු 23ක් ලබාගත් ක්‍රීඩිකාව පන්දු 13කදී පන්දු යවන ක්‍රීඩිකාව ෆර්නැන්ඩෝ පන්දු යොමු කර ඉතාම හොඳින් තමන්ගේ මේ ෆලෝ ත්‍රූ එකේදීම මේ උඩ පන්දුව රැකගත්තා පන්දුවර 19 පන්දු 3යි වැරෙන් කට් කිරීමක් කෙසේදත් ඉතාමත්ම දක්ෂ පන්දු රැකීමක් එක්ස්ට්‍රා ගවස් කලාවේ ක්‍රීඩිකාවගෙන් කෙසේදත් එතරම්ම දක්ෂ පන්දු රැකීමක් නෙමෙයි පන්දු යවන්නියගෙන් ඒ අවසරයෙන් තවත් අමතර ලකුණක් මුල්ලඟුණ සංඛ්‍යාව තවත් ලකුණු 2කින් ඉහළ නන්වා ගන්නවා දේවපතිරාජ කණ්ඩායම පන්දු යවන ක්‍රීඩිකාව ෆර්නැන්ඩෝ මීට පෙර කඩුල දවගත් ක්‍රීඩිකාව පන්දුවරයයි පන්දු 4ක් තුලදී ලකුණු 11ක් ලබා දී තිබුණත් අත්‍යවශ්‍යම කඩුලක් තබා ගත්තා ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවකගේ යමද දවක් එක්ස්ට්‍රා කවස් කලාපයට ඉතාම හොඳින් කල්ලාල්මැන්නේම ඇදෙන හතරේ සීමාව දෙසර කෙසේදත් ඒ අවසරයෙන් ලකුණු 2යි 3 වන ලකුණට අවු 3 වන ලකුණට බැදීම අරු කරගන්නා ඉතාම හොඳ කඩුලු අතර දෙවයාමක් කිව්වොත් නිවැරදි මේ දේවපතිරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන්ගේ පිට පිට වසර 3ක ජයග්‍රහයි කණ්ඩායමක් තමන්ගේ මේ සිවවන වසරේ ජයග්‍රහණය අභියසයි සිටින්නේ වාදුව කණ්ඩායම පරාජය කළහොත් විශේෂයෙන් මේ ප්‍රථම වතාවට අවසම්බූරලට මේ සුදුසුකම් ලැබූ කණ්ඩායම පරාජය කළහොත් හොන්න පුළුවන් අවසාන මහා තරගයට පිවිසෙන අවසාන මහා තරගයේද වුණ අනිවාර්යෙන් මුණ ගැසෙන්නේ රත්නාවලි බාලිකා විද්‍යාලය හෝ නුගේගොඩ අනුලා විද්‍යාලය මේ විද්‍යාල දෙකෙන් ජයග්‍රහයි කණ්ඩායම මීට වසර තුනකට ප්‍රථම දේවපතිරාජ කණ්ඩායම ජයග්‍රහණය කළයින් පසු එක දිගට මෙන්න මේ වසර තුනේදීම අවසන් මහා තරගයේදී දේවපතිරාජ විද්‍යාලයේ ප්‍රතිවාදීනුනේ අවසන් මහා තරගයේදී නුගේගොඩ අනුලා විද්‍යාලය බරු මෙවර මේ කණ්ඩායම් දෙකේ වෙනසක් වේවිද කියලා අවසන් මහා තරගයේ සුදුසුකම් ලබන පන්දුවර 20ක් අවසානයි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 122යි කඩලු 7යි
ඒවල අවසරයක් නෑ ලකුණක් ලබා ගැනීමට. නිසංසලා ලකුණු 3.56කට මුහුණදී සීකන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ. ඒවල අලංකාර ඕෆ් ඩ්‍රයි පාරක් නිසංසලාගෙන් මික් ඩිගට් කලාපයට එසා මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 126 දක්වා ඉහළ යනවා. නිසංසලා ලකුණු 7.58 ගනුවනදී එවර සුයි පාරකටයි උත්සාහ කරේ නිසංසල. නමුත් සාර්ථක වන්නේ නැහැ එවර. එවර පෙරබාදයට පැමිණ කට් පාරකට යමුනේ. නමුත් එවද සාර්ථක වන්නේ නැහැ. තවත් හොඳ පන්දු යැවීමක් සංජනාගේ. තම සාර්ථක පන්දු යාමක් වදුව කණ්ඩායමේ සංජනාගේ ලකුණු 126 කඩලු 7කට 21 පන්දුවර නිමා වෙද්දී මේ ඔබ දිස්සන්නේ දේවපතිරාජ කණ්ඩායම ලකුණු රැස් කරපු ආකාරය. චතුරාංගී 1 ලකුණයි, සංදීපනී 1 ලකුණයි. ඒවර දුර්වල පාරා සඳීම සඳමිනීගේ පන්දු යවන්නාගේ අතටම පන්දු යොමු කරමින් දැවි යවනා ඒවර සඳීමනේ ලකුණු 10කට. ඉලක්ෂණා සඳමිනි ලකුණු 10 පන්දු 12කට මුහුණදී කිසිදු 4 පාර 6 පාර එල්ල කර නැහැ.
ඉසන්සලා ලක්ෂිත නවක ප්‍රතිකාරී වයිට් පන්දුවක් තා දමතර ලකුණක් දේවපතිරාජ විද්‍යාලයට ලකුණ එකසේ විසි අටයි මෙනට කඩ්ඩු අටකට පන්දුවර විසි එකයි පන්දු පහක් අවසානයේද එනිමවදුට විසි දෙවන පන්දුවර මුල්ලමට සංකව ලකුණු එකසේ විසි අටයි කඩ්ඩු අටයි ඔබළඟරැඳි නම සැනසුමදන නම එයසිංහ නම මිහිර මවන නම අවසනිවන නම මුල් පවුලට සතුට සදන සිඟ අති විශිෂ්ට විශ්වාසය. සාර්ධන හැබන්ඳු රකිනේ අවසයිදම් තවත් හතරේ පහරක්. මුල්ලකුණ සංගය ලකුණ 132යි මේ වනට කඩල අටකට පන්නට බහර දෙන්නේ සචිනි නිසංසලා ලක්ෂිත තරමක අමුතු නමක් ක්‍රීඩිකාවකට කෙසේදත් දක්ෂ ක්‍රීඩිකාවක් දුර්වල පන්දුරකීමක්ගේ අවස්ථාවේදීත් වාදුව මන්ද මහවිද්‍යාලය කණ්ඩායම ක්‍රීඩිකාවන්ගෙන් මිඩ්‍රඩ් කලාපේ ක්‍රීඩිකාව තවත් අමතර ලකුණු හතරක් පන්දුවාරය පුරාවටම හතරේ පහරවල් දෙක සංජනාව සාදරයෙන් පිළිගන්න ආකාරයක පෙනියන්නේ පන්දුට බහර දෙන ක්‍රීඩිකාව ලඟන සංකව ලකුණ 136යි කඩලටයි පන්දුවර 22යි පන්දු දෙකක් අවසානයේදී නැවත දක් වැරෙන් බඳුර බහරක් එවරත් සාර්ථක නැහැ තවත් හතරේ බහරක් හතරේ බහරවල් තුනක් එක පිට මේ පන්දු තුන තුළදී බැන් බැන් වාදුව මේ මන්ද මහා කණ්ඩායමේ ප්‍රේක්ෂාගාරය උණුසුම් වෙලා තිබෙනා කරුක පෙනියන්නේ නිසංසලා තමන්ගේ අවස්ථාව එළමෙනතෙක්
කල්යන් මනමින් සිටියේ. නැවත දාක් ස්වීප් කිරීමක්. එවර දැවි යනවා. එවර දැවි යනවා ක්‍රීඩිකාව. එවර දැවි යනවා ක්‍රීඩිකාව. නිසංසලා ලක්ෂ්‍යද ලකුණු 19ක් දෙවෙන තමන්ගේ 16 වන පන්දුවේදී උඩ පන්දුවක් කල්ලු රකින්නිය වෙතට යොමු කරමින් නිසංසලා ලක්ෂ්‍යද 4 පහරවල් 4ක් පන්දු 16 ඇතුළතදී දල් ලකුණු ලබා ගැනීමේ වේගය පන්දු 100කට ලකුණු 118.75ක් තබා ගැනීමෙන් දැවී ගියේ නව ක්‍රීඩිකාව ඉෂාරා සංජීවනී දකුණ දින් පන්දු උඩ බහර දෙන ක්‍රීඩිකාව මේනට කඩලු 9යි ලකුණු 140යි දේවපතිරාජ කණ්ඩායම පන්දර 22යි පන්දු 4ක් අවසානයේදී විශේෂම ලකුණු 140ක් කියන්නේ ප්‍රමාණවත් සාමාන්‍ය පන්දර 25 තරඟයකට විශේෂයෙන්ම දේවපතිරාජ කණ්ඩායම සතුව තිබෙනවා බරාවි එහෙම නැත්නම් ජාති කණ්ඩායම් ක්‍රීඩිකාවන් මොන්න පුළුවන් මොන්න යොදා ගන්නට ලකුණු 140 ප්‍රමාණවත් වේවි කෙසේදත් තවත් අමතර ලකුණු 20ක් 30ක් දේවපතිරාජ කණ්ඩායමට ආශිර්වාදයක් වේවි මොන් උත්සාහ කරන්නේ මේ ලකුණු ප්‍රමාණය ක්‍රස් කරගන්නට එවර ස්ටම් කිරීම සාර්ථකයි දැවි යනවා මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 140යි සීලු දෙනා දැවි පන්දුවර 22යි පන්දු 5 තුලදී දැවි යන්නේ දක්ෂ ස්ටම් කිරීමක් ඒ වගේම අපි දැක්ක සුපිරි කල්ලු රැකීමක් සුපිරි ගණේ කඩලු රැකීමක් මේ කඩලු රකින්නේගේ වාද්දුව කණ්ඩායමේ සිල් දෙන ලැබෙන මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 140කට ලකුණු 141ක ඉලක්කයකුයි මේ දේවපතිරාජ කණ්ඩායම හිමි තිබෙන්නේ දෙවිගේ ක්‍රීඩිකාව ඉෂාරා සංජීවනී තමන්ගේ ප්‍රථම පන්දුවේදීම ඉදිරියට මෙන පන්දුවට බහර දීමට උත්සාහයක් දැරුවා පන්දුව නිසිය ආකාරයෙන් වටහා ගත්තේ නැ කෙසේ වෙතත් ඇගේ මාතරද්ද ඇගේ කඩුලෙන් තමයි දෙවි යන්නේ කල්ෂානේ දක්ෂ කල්ලු රකින්නක් ඒ වගේම කණ්ඩායම් නායිකා වාදුව කණ්ඩායමේ පන්දර 22යි පන්දු 5යි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 140යි සීලුම දෙනා දැවි දේවපතිරාජ කණ්ඩායමේ උන් බලාපොරොත්තු නොවූ අභියෝගයක් මේ ප්‍රථම වතාවට අවසන් බෝරුවාට පිවිසි වාදුව කණ්ඩායමෙන් ලැබුණා කිව්වොත් නිවැරදි විශිෂ්ට ගණයේ අභියෝගයක් මෙන්න මේ කණ්ඩායමෙන් මම මේ තරගයේ ආරම්භයේදීත් කිව්වා මේ දේවපතිරාජ කණ්ඩායමේ ලකුණු ලබා ගැනීම ලකුණු 26යි රණහන්සි ලකුණු 23යි දුලානේ තිමේෂානේ ලකුණු 12යි නායිකාව ලකුණු 31යි දෙල්හාරි පන්දු 19 ඇතුළතදී මේ ලකුණු ලබා ගැනීම එයානකට ලකුණු 10ක් ලබාගෙන සිටියත් සඳමිනි මේ පන්දු යවීම කල්ලු 3ක් දවා ගත්ත සංජනා නෙත්මිනී කල්ලු 2යි ලකුණු 13කට ලකුණු 39කට 1යි ප්‍රබෝධිනී පූර්ණිකා ලකුණු 7යි කඩුල්ලයි සෙනුරික ලකුණු 36කට කඩුල්ලයි ෆර්නැන්ඩෝ ලකුණු 15කට කඩුල්ලයි මේ තමයි දවාගත්තේ උමේෂාව විශිෂ්ට ගණයේ පන්දු යැවීමත් සමගින්නේ ෆලෝ ත්‍රෝ එකත් සමගින් ඉතා හොඳ කල්ලු රැකීම අපි දැක්කා සමත්තාවයන් ගැන කතා කරොත් ලකුණු 28ක සමත්තාවය තුන්වෙනි කඩුල්ලට හතරවෙනි කඩුල්ලට නැවත තව ලකුණු 28ක ලකුණු 22ක සමතාවක් උමේෂා සමගින් දිල්හරි සමගින් මේ ලකුණු 22ක ලකුණු පන්දු 16 අතොලදී තමයි රැස් කරගත්තේ ඉතා හොඳ සමත්තාවයන් කියබැයි අපි දොටුවා මේ ලකුණු 21 ඉක්මව අපි දැක්කා මේ 10 11 වෙනි පන්දු වාර කිහිපය තුළදී ලකුණු 10 සීමාව පව ඉක්ම යනවා මේ කණ්ඩායම. ඉතින් හොඳින් පන්දුවට බහර දුන්නා. විශේෂයෙන් මේ ජාති කණ්ඩායම ක්‍රීඩිකවන් තිදෙනා පිටියේ රැඳී සිටින අවස්ථාවේදී කෙසේ වෙතත් දේවපතිරාජ කණ්ඩායම ලකුණු 140 දවා ගත්තේ. ඔබට මෙන්න යනවා ඇති ඉස්කෝලේ කලාපයෙන් දැවැන්ත 6 පහරක් ඒ වගේම තවත් 4 පහරවල් 6ක් මෙන්න මේ ආකාරයෙන්ුයි දේවපතිරාජ කණ්ඩායම ලකුණු රැස් කරගත්තේ පන්දු වාර 22ක් අවසානයේදී 22යි පන්දු 5ක් අවසානයේදී ලකුණු 140ක් රැස් කරගත්තේ දැන් ලකුණු 141ක ඉලක්කයකුයි තිබෙන්නේ මේ වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලයට ඉතින් තවත් මිනිත්තු 10ක පමණ විරාමයකින් අනතුරුව වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලයේ ඉනිමත් සමගින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන් දැනට යමු එමු ප්‍රධාන පාලක මෙදිරියට
බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම අවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහෙ බෙදන නම එය සිංහ නම මුළු පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය ලකුණු 141 දවන් දෙලක්යක් හඹා යෑමට වාදුව මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම මේ පිටරට පිවිසෙන්නේ ප්‍රබල අපි කලින් කතා කරු මේ ඩිෆෙන්ඩින් චැම්පියන්ස් එහෙම නැත්නම් මේ පසුගිය වසරේ ශූරයන් බවට පත් වී තිබෙන දේවපතිරාජ කණ්ඩායමට එරෙහිව මෙදෙනෙම සජීවීව ඔබ සමීප කිරීමට
අපි සෝදාන batsman.com අපි මේ පන්දුවර 25 තරංගයක් මේ ලකුණු 141ක් වොන් ලබා ගත යුතුයි. වෙලාව පෙරරු 11:21 පන්දුවර සමන මේ ඉනිමට පැයකොත් තවත් මිනිත්තු 40ක කාලයක් තිබෙනවා. මෙන්න මේ කාලය මෙහෙම තමයි මිනිත්තු 100 ඇතුළතදී මේ පන්දුවර 25 යොමු කළ යුතුයි. අනිවාර්යයෙන්ම ප්‍රථම පන්දුවටම උඩ පන්දුවක් කෙසේදත් හොඳ උත්සාහය දරව ෆස්ට් ස්ලිප් කළා අපි ක්‍රීඩිකාව. හැගියාව ලැබුණේ නැහැ කඩුල්ල දවා ගන්නට. කතරගම සිරි මේ කාලය ගැන මේ මිනිත්තු 100 ඇතුළත මේ පන්දුවර 25 යොමු කළ යුතුයි. ඉන් අනතුරුව මේ තරගෙන් අනතුරුව තවත් මිනිත්තු 30ක පමණ විරාමයකින් අනතුරුව පසුරු 1:25ට තමයි සූදානමින් තිබෙන්නේ දෙවන අවසන් පූර්ව වටේ තරගය පැවැත්වීමට. තවත් දැවැන්ත බාලිකා පාසල් දිත්තයක් තමයි තරඟ වදින්නේ. නුගේගොඩ අනුලා විද්‍යාලය අපිට පෙනෙනවා ක්‍රීඩා පිටියේ ඈත කෙළවරක අනුලා විද්‍යාලය පුහුණුවීම් කරන ආකාරය. පසුගිය වසරේ අනුශූරයන් එහෙම නැත්නම් දේවපතිරාජ විද්‍යාලයේ ප්‍රතිවාදීන් කියොන් නිවැරදි එහනකොට ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලය මෙන්න මේ පාසල් දිත්තේ තමයි රජිනියන්ගේ සංග්‍රාමය. එහෙම නැත්නම් මේ වාර්ෂික බැටල් ඔෆ් ද ක්වීන්ස් එහෙම නැත්නම් අපි බිග් මැච් එකල සඳහන් කරන මෙන්න මේ ආකාරයේ මහා තරඟයක් ක්‍රීඩා කරන පාසල් දිත්තයක්. මේ වාර්ෂික මහා තරඟයක් ක්‍රීඩා කරන පාසල් දිත්තයක් අවසන් පූර්ව වටේදී මුණ ගැහෙනවා කියන්නේ එතන ඇත්තරම විශාල ගැටුමක්. ඉතාම හොඳ තරඟයක් ක්‍රීඩාලෝලී ඔබට අපට සෑම දිනකටම නැරඹීමට පුළුවන්කම ලැබෙවි. ඉතින් මේ තරඟය ඔබ වෙත සජීව සම්බන්ධ කරන්නට batsman.com අපි සූදානම්. වඩ තරගේ නරඹන්නට පුළුවන් YouTube නාලිකාව අපගේ team batsman ඒ ඔස්සේ. එහෙම නැත්නම් www.batsman.com අපගේ web අඩවිය ඔස්සේ. මෙයාසරෙන් අරස් කරගත්තා වාද්දුව මන්ද මහා කණ්ඩායමේ ප්‍රථම ලකුණ රැස් කරගත්තේ නෙත්මිනි. පන්දු යොමු කරන්නේ නිරාශා සඳමිනි. සූදානම් හොඳ පන්දුවක්. විශේෂයෙන්ම අපි දකිනවා මේ දේවපතිරාජ කණ්ඩායමේ කල්ලු පන්දු රකින්න සැලසුමේදී ස්ලිප් ක්‍රීඩිකාවක් යොදා දෙමින් අපි දැක්කේ නැහැ මෙම ස්ලිප් ක්‍රීඩිකාව මේ වාද්දුව කණ්ඩායම පන්දු රකීමේදී. මෙය මෙන්න මේ ස්ලිප් ක්‍රීඩිකාව රඳවා සිටියා නම් තවත් අමතර කඩුල්ලක් මීට වඩා වේලාසන දවා ගන්නට උන්ට හැකියාවක් තිබුණා. අපි දැක්කා ස්ලිප් කලාපෙන් උඩ පන්දු දෙකක් තුනක් පමණ ඇදී යනවා. මෙන්න මේ අඩුපාඩු තමයි මේ අත්දැකීම් වලින් අඩු කණ්ඩායම සපුරා ගත යුත්තේ මෙවැනි මහා තරඟවලදී මෙවැනි ප්‍රබල කණ්ඩායම් වලට මුහුණ දීලා. කෙසේ වෙතත් නිමවදුටේ ප්‍රථම පන්දු අර කිසිදු කඩුල්ලක් නැති එක් ලකුණයි වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම. දෙවන පන්දුවර ක්‍රියාත්මක වන්නේ ඔබට පෙනෙනවා ඇති ශිඛර රණහංසි තමන්ගේ රණප්ප එක. එහෙම නැත්නම් අපි කියනවා මේ දුවන සීමාව සලකුණු කරගන්න ආකාරය. පන්දුර පහර දීමින් දිතාවන් හොඳින් පන්දුර පහර දුන් ක්‍රීඩිකාව දේවපතිරාජ කණ්ඩායම වෙනුවෙන්
සෝදාන පන්දුනොත් තමන්ගේ යුතුයකම ඉෂ්ට කිරීමට තමන්ගේ වගකීම ඉෂ්ට කිරීමට දෙවෙනා පන්දුම කිරීමට හොඳ පන්දුවක් හොඳ පන්දුවක් තමන් හොඳ වේගයක් ඒ වගේම හොඳ ඉල්පීමක් අපි දුටේ පන්දුවෙන් ඉලක්කය ලකුණු 141ක් ලකුණු ලබා ගැනීමේ වේගය මෙන්නට 0.86යි මොන් යා යුතුයි 5 දශම ගණනක නමුත් කලබල වීම අවශ්‍ය නැහැ විශේෂයෙන්ම මේ අත්දැකීම විරහිත ක්‍රීඩිකාවන් මෙවන අසාගති කලබල වීමට ඉඩ දෙමින නමුත් එය නෙවෙයි සිදුවේ යත්තේ වයිට් පන්දුවක් අපිට මෙන්න යන තේ කඩුල්ල ස්ථාරුනොත් මේ වගේ අමතර ලකුණුත් සෑහෙනක් රැස් වෙන ලකුණු සංඛ්‍යා ලකුණු 2යි මෙවන විට කඩුල්ල ස්ථාවර වී ලකුණු ලබාගෙන මේ වගේ තරම්ම වැදගත් නැහැ මේ ප්‍රථම පන්දුව වර 10 දී කඩුල්ල ස්ථාවර වීමයි වැදගත් වන්නේ කඩුල්ල ස්ථාවර වී පන්දුව මැනවින් කියව එන අනතුරු ක්‍රීඩිකාවන්ට පුළුවන් එතන හොඳින් පන්දුවට බහර දෙන්න. දොරල පන්දුව තෝරා බේරාගෙන ඒවට වැරෙන් පන්දුවට බහර දෙන්නට එවිටයි හැකියාව ලැබෙන්නේ. තත් ලකුණකට වැදීම මාරු කර ගන්න පන්දුව ෆයින් ලෙක් කලාපයට යොමු කරමින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 3යි මේ වන විට. උඩබන්දුවක් විශිෂ්ට ගණේ උඩබන්දුවරක් ගත්තා කියොන් නිවැරදි රණහන්සි තමන්ගේ පන්දුවිනුත් තමන්ගේ වගකීම නිසියාකාරයෙන් නිෂ්ඨ කරමින් ඉතමන් විශිෂ්ට ගණේ උඩබන්දුවරක් ගත්තා ඒ සමගින් ප්‍රථම කඩුල්ල නැවතවතාවක් පෙරේරා කිසිදු ලකුණක් ලබා ගන්නගෙන ක්‍රීඩාගාරය වෙත හරවා යැවීමට සමත් වෙනවා රණහන්සි විශිෂ්ට ගණේ උඩබන්දුව රැකීමක් මේ ක්‍රීඩිකාවගේ දුටුවේ මැසිදුවේ පන්දුව රැකීම පන්දුවට පහර දීම පිති සමයන පන්දු යැවීම මෙන්න මේ ත්‍රිත්වයම එක හා සමානව තිබිය යුතු කණ්ඩායමක ජයග්‍රහණය සඳහා අපි දුටුවා මේ පන්දු රැකීමේ අංශයේ දුර්වලකමක් යම් තාක් දුරකට දුර්වලකම මේ වාදුව කණ්ඩායමෙන් නමුත් මේ තාක් දුරට පසුගිය වසරේ ශූරයන් එම වැරද්ද සිදු කරන ආහාරයක් පෙන යන්නේ නැහැ කෙසේ වෙතත් ප්‍රථම කඩුල දෙවියනවා පිටට පේසෙන්නේ පන්දුවර එකයි පන්දු තුනක් අවසානයේදී මුල් ලකුණු සංඛ්‍යා ලකුණු තුනකදී පන්දුර පහර දීමට පිවිසෙන්නේ තරුෂි සංචන පන්දුවේ මේ කල්ලු තුනක් දවාගත් ක්‍රීඩිකාව පිටෙනොත් තමන්ගේ වගකීම නිසි ආකාරයෙන් ඉෂ්ට කිරීමටයි මේ පිටට පිවිසෙන්නේ ඇගේ වගකීම මේ අවස්ථාවේ වියොත්තේ පන්දුව තෝරාගෙන පන්දුව කියවාගෙන කල්ලල් බලා දුර්වල පන්දුවට වැරෙන් පන්දුවට පහරදී තමන්ගේ ලකුණු ලබාගෙන මේ වගේ යම් තරමක පවත්වාගෙන විශේෂයෙන්ම කඩුල්ලේ රැඳී සිටීමේ මෙවසද විය යුත්තේ අනවශ්‍ය පින්නක් තවමත් අනවශ්‍ය පින්නක් දැනට ලබාගෙන අවශ්‍ය නැහැ මොකද තවම එතරම්ම පින්නක් යොමු වෙලා නැහැ මේ වාද්‍ය කණ්ඩායම නමුත් මම කලින් කිව්ව විදිහටම මේ වාද්‍ය කණ්ඩායම මේ සෙටින්නේ අත්දැකීම් අඩු ක්‍රීඩිකාවන් වසර දෙකයි තවම මේ කණ්ඩායම ක්‍රිකට් ක්‍රීඩාව පටන් අරගෙන මේ ක්‍රීඩිකාවන් මේ අවසන් මූරාටේට ප්‍රථම අවතාරයට පිවිසෙන්නේ අනිත් අතර මේ දේවපතිරාජ කණ්ඩායම තවම හොඳ අත්දැකීම් සහිත ක්‍රීඩිකාවන් රසක් සින්න වාසලක් විශේෂයෙන්ම ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩිකාවන් තිදෙනෙක් සින්න වසර තුනක් අකණ්ඩව තමන්ගේ ශූරතාවය රැකගත් පාසලක් මෙන්න මේ පාසලක් සමගින් මේ අත්දැකීම් රහිත ක්‍රීඩිකාවන් සටන් වදින්නේ ඉතින් මොවුන්ගේ මේ වාදුව කණ්ඩායම මොවුන්ගේ මානසිකත්වය නිසාකරෙන් තවත් පවත්වා ගත යුතු අනවශ්‍ය ලෙස කලබල වීම අනවශ්‍ය ලෙස බියවීම අනවශ්‍ය පීඩනයක් තමන් අතර නතු කර ගැනීම මේ කිසිවක් අවශ්‍ය නැහැ පන්දුව තෝරා බේරාගෙන පන්දුව කියවාගෙන පන්දුවට පහර දීමයි සිදුවේ ඇත්තේ මෙත් ඕනෑම සාමාන්‍ය තරඟයක ලෙස සැලකුවා නම් වඩාත් හොඳයි කෙසේතත් නිමවදුටේ දෙවන පන්දුවර මුලමුණු සංඛ්‍යාව ලකුණු 4යි කඩුල්ලයි
ප්‍රතිපන්දුව. එතරම්ම සාර්ථක නැහැ මේ පිටිකන්නේ මේ සංචනාගේ පාද චලනය. එක්තරම සිර බන්දුවට බහර දුන්න ආකාරයක වෙන්නේ ගියේ. කෙසේ පන්දුව යොමු කරන්නේ નિરાශ සඳමිනේ. තමන්ගේ ප්‍රථම පන්දු වලට එක් ලකුණක් පමණයි ලබා දුන්නේ. ක්‍රියාත්මක වන්නේ තුන්වන පන්දු වාරය. ෆුල් කිරීමක් කරා. දුවද්දි දෙවියා මේ අවස්ථාවක් නමුත් තරම සාර්ථකුනේ නැහැ අවස්ථාවේදී. පන්දු වාර දෙකයි පන්දු දෙක අවසන්දේ ලකුණු 5යි මේ වන විට. හොඳ පන්දුවක් සඳුමිනේගේ මේ පන්දුවට පහර දෙන ක්‍රීඩකව නෙත්මිනි තරමක ගැටළු සහගතව අපේ මේ තාක්ෂණික කණ්ඩායමටත් උද්ගත වෙනවා. මෙන්න මේ වගේ එක ළඟ මේ නම් තියෙද්දි විශේෂම මේ ක්‍රීඩාවේ සුන්දරත්වය හැමදේම අපි සැලසුම් කරන ආකාරයට කියොත් ඒ කිසිම ලස්සනක් නැහැ මේ ජීවිතේ. පන්දුවර දෙකේ පන්දු තුනක් අවසානයේ ලකුණු 5යි එක් අඩුල්ලකට. පන්දු වලේ දැල්ල යොමු කිරීමට තීරණයක් ගත්තා. කෙසේවත් මොන් පන්දු වලේ ලකුණු 6.04ක දැල් ලකුණු ලබාගෙන මේ වේගයක් පවත්වා ගත යුතුයි මේ තරඟය ජයග්‍රහණය කිරීමට නම්. ඒ වගේම මොන් මේ කඩුලු 9 රැකගෙන සිටිය යුතුයි. විශේෂයෙන්ම මේ කඩුල්ල ඊළඟ කඩුලු 2 3 මොන් තවම අර පරිස්සමෙන් යුතුව ක්‍රීඩා කළ යුතුයි. ඒ තන දිලේ ස්වභාවය එයයි. පන්දු වර දෙකයි පන්දු පහක අවසානයේ තවමත් ලකුණු 5යි වාද්දුව කණ්ඩායම. දැන් ලකුණු ලබා ගත යුතු වේගය පන්දු වලට ලකුණු 6.14ක්. ඔය නිමාදුට යතුනන පන්දු වාරය පන්දු වාර තුනක් අවසානයේ ලකුණු 5 එක් අඩුල්ලයි. පන්දුවර තුනක් අවසන් වන විට දේවපතිරාජ කණ්ඩායම කඩලු 2ක් බිඳ වැටි ලකුණු 6ක් පමණ ලබාගෙන සිටියේ. මේනට අනිවාර්යයෙන්ම දේවපතිරාජ කණ්ඩායමට වඩා ඉහළින් සිටින්නේ මේ වද්දුව කණ්ඩායමේ ලකුණක් පසුපසින් යයි අපිට සිතන්න පුළුවන්. නමුත් ඒ කඩුල්ලක් ඕන අපේ දේව තිබෙනා වැඩිපුර. ඉතින් මේ මෙන්න මේ වැනි අවස්ථාවක සිටින්නේ. නමුත් අපි දැක්කා මේ දේවපතිරාජ කණ්ඩායම මේ කඩලු 2ක් බිඳ වැටෙනවෙන් පසු හොඳ සමාන්තර ලකුණු 28ක පමණ සමතාවයක් ගොඩ නැගුවා. 3-4 ක්‍රීඩිකාවන් ඉන්නතර විශේෂම රණහන්සි එන්නතර අපි දුටුවා ජාතික කණ්ඩායමේ ක්‍රීඩා කරන ක්‍රීඩිකාන් පිටට පිස තමන්ගේ වගකීම නිසා කරන ඉෂ්ට කරන ආකාරය. විශේෂයෙන්ම උමේෂා කණ්ඩායම් නායිකාවක් තිල්හාරි අපි දැක්ක මොවුන්ගෙන් පොසිටිව් බැටින් එහෙම නැත්නම් අනවශ්‍ය පීනක් ලබා ගන්නේ නැතුව පන්දු හඹා යන්නේ නැතුව තමන්ට පුළුවන් පන්දුවට අය සමාවක් නොදී පන්දුවට බහර දෙමින් මෙන්න පොසිටිව් බැටින් විලාශය දබාගෙන කැමෙන්ගෙම තමන්ගේ කණ්ඩායමේ ලකුණු ලබාගෙන මේ වේගය වැඩි කරමින් ඉතම හොඳ ලකුණු සංඛ්‍යාවකට ගෙන ගියා මේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකන් විශේෂයෙන්ම ශක්තිමත් මැද වෙලක් මේ දේවපතිරාජ කණ්ඩායමේ බාලිකාවන්ට තිබුණා. ඉතින් මේ වාද්දුව කණ්ඩායමෙත් මුල් වෙල මැද වෙල උත්සුක විය යුතුයි ඒ අඩිපාර මෙහෙම නැත්තම් මේ පොසිටිව් බැටින් ගැන මෙතඩ් එකට එන්න. මේ පොසිටිව් බැටින් කියන්නේ දකුණ හැම් පන්දුවටම ගහන එක නෙවෙයි. මේ ලේසි පන්දුවට දුර්වල පන්දුවට තෝරා බේරාගෙන පන්දුවට පහර දෙන එක තමයි වෙන්න ඕනේ. ඒ වගේම අපි දැක්කා මේ ඒ වගේම අපි දැක්කා
ලකුණු දෙකකට පැති හුමාරු කරගන්න තවත් අමතර ලකුණක් සමගින් සමගින් අපි දැක්කා මේ කඩුළු අතර දිවයාමේදී තරම්ම හොඳ සමතාවය තරම්ම හොඳ sannivedanayak මේ වාදුව කණ්ඩායමේ ක්‍රීඩිකාවන්ගේ මේ වෙනතෙක් අපි දැක්කේ නැහැ නමුත් ඒක අපි ඉතාම හොඳින් දැක්කා මේ දේවපතිරාජ කණ්ඩායමේ උන් එක ලකුණ ලකුණු දෙකක් බවට පත් කරගත්තා ලකුණු දෙක ලකුණු තුනක් බවට පත් කරගත්තා මෙන්න මේ ආකාරයෙන් මොන්ගේ ලකුණු පූර්ව විශාල ලකුණු සංඛ්‍යාවකට ගෙන ගියේ දැවැන්ත 6 පහරවල් 4 පහරවල් වලටත් වඩා මෙන්න මේ ඉක්මන් ලකුණු තමයි ක්‍රීඩා පූර්වකට අවශ්‍ය වෙන කණ්ඩායමක අපි දැක කලින් දේවපතිරාජ කණ්ඩායමේ 4 පහරවල් 3ක් පමණයි තිබෙ මුළු ඉනිමටම ඒක 6 පහරක් සමගින් තවත් ලකුණක් 22 තවත් අමතර ලකුණක් ලකුණු සංඛ්‍යාව ලකුණු 9ක් මේ වෙනකොට වාදුව කණ්ඩායමේ තවත් ලකුණු 132ක් අවශ්‍යයි අවසාන මහා තරගයේ සුදුසුකම් ලබන්නට පන්දුවාරයකට ලකුණු 6.19ක දල් ලකුණු ලබාගෙන මේ වේගයක් පවත්වා ගත යුතුයි කණ්ඩායම නමුත් මම කලින් කිව්වා වගේම මේ දල් ලකුණු ලබාගෙන මේ වේගය අවසාන බන්දුවාරව 15 වෙදී හොඳින් මේ දල් ලකුණු ලබාගෙන මේ අවශ්‍ය ප්‍රමාණයටත් වඩා වැඩිපුර ලබා ගන්නට පුළුවන් මේ ප්‍රථම බන්දුවාර 10 තුළදී පිටිය තුළ ක්‍රීඩිකාවන් දෙදෙනා හෝ එකයි එක්ක ස්ථාවර වුණොත් මෙන්න මේ සිදු විය යුත්තේ මෙන්න මෙයි මේ වගකීම මේ දැන් ක්‍රීඩා පිටියේ සිටින ක්‍රීඩිකාවන් දෙදෙනා අතර පැවරලා තිබෙන බන්දුවාර 3යි බන්දු 5යි ලකුණු 9යි කඩුල්ලයි අවසාන බන්දුව ක්‍රීඩිකමක් කෙසේදත් ලකුණක් ලබාගෙන මේ අවසරයෙන් නෙමෙදුඩේ 4 වෙනි බන්දුවාරේ ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි කඩුල්ලයි එවසරේ පන්දුව කෙලින්ම කඩුල්ලේ දෙවටියන නෙත්මිනේගෙන් එවසරේ මිදවැටෙන දෙවන කඩුල්ල වාදුව කණ්ඩායමේ නිරාශ සඳමිනේ විශිෂ්ට පන්දු යෙවීමක් තමන්ගේ ප්‍රථම කඩුල්ල දාගත්තා පන්දර දෙකයි පන්දු දෙකයි එය එක ලකුණකට එක් කඩුල්ලයි දෙවිගේ ක්‍රීඩිකාව නවෝද්‍යාන නෙත්මිනේ පන්දු 16 තුළ දෙ ලකුණු 4ක් ලබා ගත්තා නවක ප්‍රතිකාරිනිය මිනිලු ෆර්නැන්ඩෝ පන්දුවර 4යි පන්දු 2යි පිටින්නට පිටින්න දෙන බන්දුවකට
නාග පිටිකාරණේ අලසන්දමින් පන්දුවේ පිට යමු කරේ. පහරක් ගහන්නටත් උත්සාහයක් දැරුවේ නැහැ. ඒ වගේම ආරක්ෂා වෙන්නටත් නෙවෙයි උත්සාහ දැරුවේ. අලසා කරේ නිකම්ම පන්දුව පිට යමු කරේ. මේ සිදු නොවිය යුතුක් විශේෂයෙන්ම. ඉදිරිපාදයේ ඩිෆෙන්ස් කිරීමක් ලකුණක් ලබා ගැනීමට අවසරයක් නැහැ. පන්දුව 4යි පන්දුව 4යි. ලකුණු 9යි කඩලු 2යි. දැන් පීඩනය කැමෙන් වාදුව කණ්ඩායම අතර යොමු කරමින් සින්නා කරගෙන ඉන්නේ. වාදුව කණ්ඩායම විශේෂයෙන්ම මෙවැනි අවස්ථාවකදී උත්සුක වෙන්න ඕනේ. තමගේ මානසික ඒකාග්‍රතාවය මෙසේ ආකාරයෙන් තවත් පවත්වා ගන්නට හොඳ ෆුල් කිරීමක් කෙසේවත් ලකුණක් ලබා ගන්නට අවසරයක් නැහැ. මං කලිනුත් කිව්වා මේ දේවපතිරාජ කණ්ඩායමේ පන්දු රැකීම විශිෂ්ටයි. ලකුණ මොන් එක ලකුණ කිසිදු ලකුණක් ලබා නොගන්න අවස්ථාවකට පත් කිරීමට අති දක්ෂයි. පන්දු 4යි පන්දු 5යි ලකුණු 9යි කඩලු 2යි. ඉදිරිපාදයේ ඩිෆෙන්ස් කිරීමක සමගින් නිමව දකින්නේ පස්වන පන්දුවරය මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 9යි කඩලු 2යි. තාරුසි සංසනා නැවත තව ක්‍රීඩා පිටට හරවා යෑමට සත්‍ය අසමත් වුණා මේ අවස්ථාවේදී. මුලඟුන සංඛ්‍යා ලකුණු 9යි කඩලු 3යි පන්දු 5යි පන්දු 2ක් අවසානයේදී. හොඳ පන්දුවක් හොඳ පීඩනයක් මේ වාදුව කණ්ඩායමට එල්ල කරන මේ ප්‍රබල දේවපතිරාජ කණ්ඩායම. තර සංජනා දේවගේ ක්‍රීඩිකා පන්දු 9කදී ලකුණු 2ක් පමණයි ලබා ගත්තේ. සත්‍ය සංදීපනේ විශිෂ්ට පන්දුවීමක්. නවක ප්‍රතිකාරණිය ඉෂානි සෙව්වන්දි. සිංහ වයස අවුරුදු 19න් පහළ කාන්තා පාසල් අවසාන මහා ක්‍රිකට් තරගයට සුදුසුකම් ලබන මේ අවසන් පූර්ව වටේ තරගයක් අද පැවැත්වෙන්නේ තර්ස්ටන් ක්‍රීඩා පීඨයේ. දේවපතිරාජ කණ්ඩායමට එරෙහිව වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලය මේ රත්ගම දේවපතිරාජ කණ්ඩායම කාසිය වාසී ජයග්‍රහණය කරමින් ප්‍රථමින් පන්දුවට පහර දීමට තීරණයක් ගත්තා. ඉතාම හොඳ තීරණයක් කියා ඒ තීරණය පසක් කරමින් ඒ තීරණයට සාධාරණක් ඉෂ්ට කරමින් මේ දේවපතිරාජ කණ්ඩායමේ ක්‍රීඩිකාවන් සියලු දෙනා දැවි ලකුණු 140ක් ලබා ගත්තා. මේ ලකුණු 141ක ඉලක්කයක් හඹා යන මේ වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම මේ වනට කඩලු 3ක් දැවි ලකුණු 9ක් පමණ රැස් කරගෙන සිටින්නේ. මුහුණදුම් ප්‍රථම පන්දුවටම ස්වීප් කිරීමක් කෙසේදත් අපි දැක්කා පන්දු රකින්නියන්ගේ දොරවල පන්දු රකීමක් කෙසේත් ඒ අවසරයෙන් ලකුණු 2කට පැතිරුම් මාරු කරගන්න ප්‍රයසාදී ලකුණු 10 සීමාව එක්ම ආවුණා. එය නිපන්දුවක් හේතු ඒ අවසරයෙන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 12 දක්වා ඉහළ නන්වා ගන්නට වාදුව මධ්‍ය මහාවිද්‍යාලය සමත් වෙනවා.
ඉදිරිපත් ඩිෆෙන්ස් කිරීමක් ශාන් සේවන්නේ පන්දුවර 5යි පන්දු 5යි මුලවන සංඛ්‍යා ලකුණු 12යි මේ පන්දුවර ගැන කතා කරොත් ප්‍රථම පන්දුවර ලකුණු ලබා ගත නැහැ දෙවන පන්දුවේදී ක්‍රීඩිකාව හරවා යෑමට සමත් වන ක්‍රීඩාගාරය වෙතට එම්බසෝ නිපන්දුවක ලකුණු දෙයක් නැවත තවක් ලකුණක් ලබා ගත නොහැකි පන්දු 3යි මේ පන්දුව එක් ලකුණක් දෙවද්දී දෙවියාමේ හැකියාව නූලෙන් මගේ අරණක ඔන්නවරදී හේවසරෙන් නිමව දකින්න හැ වෙන පන්දුවරේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 13යි කඩලු 3යි සමගින් තමගේ එන මේ ප්‍රථම හතරේ පහර තමන්ගේ නම ඉදිරියෙන් සටහන් කරගෙනට ඉෂාර සෙවන්දි සමත් වෙන මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 17යි පොන්දේවන්නේ නිරාශා සඳමිනේ තමන්ගේ සෙවන පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ පන්දර 3යි පන්දු 1යි ලකුණු 5යි එක් කඩුල්ලකට නිරාශා සඳමිනේ හොඳ උත්සාහයක් දැක හොඳ උත්සාහයක් දරුවා එක්ස්ට්‍රා ගවස් කලාපේ ක්‍රීඩිකාව මෙම පෙරළි කිසිදත් පිතිකාරණීය වාසනාවන්තයි පිතිකාරණ ආරක්ෂිතයි හොඳවර 6 බඳ දැක අවසානයේ ලකුණු 17යි අවසාන වශයෙන් දැවිගේ තරුෂි සංජන ලකුණු 10කට දැවිගේ දෙන පන්දෙමු කිරීමට තවත් හොඳ බඳුවක් සඳවිනේගෙන් කෙසේදත් දල්ලකුණු ලබා ගැනීමේ වේගය වාද්දුව කණ්ඩායම මේ වනට පන්දුවාරයට ලකුණු 2.68යි මේ වේගය කෙමෙන් ඉහළ නන්වා ගත යුතුයි අනවශ්‍ය පීඩනයක් තමන් අතර යොමු කරගත්තොත් එතරම් උචිතවන්නේ නැහැ විශේෂයෙන් මං කල්නුත් කිව්වා මේ ක්‍රීඩිකාවන් විශේෂයෙන් මේ අත්දැකීම් විරහිත ක්‍රීඩිකාවන් තමන්ගේ මානසිකත්වය මේ මානසික ඒකාග්‍රතාවය තමා රකගත යුතු වන්නේ මේ පන්දුවට එද්දී මේ පන්දුවට මම මේ කලින් ගහලා තිනා මෙන්න මේ බෝල්ට මොන වගේ පහරක්ද ගහන්න ඕනේ මෙන්න මේ වගේන තමයි හිතන්න ඕනේ විශේෂයෙන්ම අනිත් පන්තේ බෝල දාන්නේ කවුද තමන්ගේ ප්‍රතිවාදී කණ්ඩායම මොකද්ද මෙන්න මේ තරඟය මොකද්ද මේ තරඟයේ ප්‍රතිඵලය මොකක් වේද මෙන්න මේව නෙමෙයි සිතේ යුත්තේ විශේෂයෙන්ම ඔබ දන්නවා තරඟයකට ගියාම මේ ක්‍රීඩකයන් ක්‍රීඩිකාවන් ඔවුන්ගේ මනසින් ගතින් සම්පූර්ණයම ක්‍රීඩාවේ සිටිය යුත්තේ ක්‍රියාත්මක කරන හතන පන්දුවාරය මේ අනවශ්‍ය පීඩන තමන් අතර නතු කරගන්න නැතුව අනවශ්‍ය ආකාරයට පන්දුව හඹා ගොස් පන්දුවට බහර දෙන්න නැතුව තමන්ගේ කඩුල විසි කරන්න නැතුව කියලා අපි කියනවා කෙමෙන් ඉනිම ගොඩ නැගුවොත් මේ වාද්දුව කණ්ඩායමට හැකියාවක් ලැබේවි ප්‍රබල දේවපතිරාජ කණ්ඩායමට නොසිතූ අභියෝගයක් වෙනට කෙසේ දන් නිමව දුටේ හතන පන්දුවාරය උල්ලංඝන සංඛ්‍යාව ලකුණු 19 කඩලු 3යි සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සිංහ නම ආ
නිවන නම එවර ආරක්ෂාකාරී පාරක් ඉදිරිපාදයේ ෆෙනෑන්ඩෝගේ අටවන පන්දුවාරේ ක්‍රියාත්මක වන්නේ ලකුණු 19 කල්ලු 3කට එවර ඉක්මන ලකුණු සදා පැති මාරු කර ගන්නවා විනිසුරවරේ අතිරේක ලකුණු සදාන් කරනවා මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 20 දක්වා ඉහළ යනවා එවරක් ආරක්ෂාකාරය පන්දුව පිළිගන්නවා තවත් ලකුණු 121ක් අවශ්‍යයි තනගේ ජයග්‍රහණ කිරීමට වාද්දුව කණ්ඩායමට ලබා ගත යුතු ලකුණු වේගයේ ලකුණු 7.05ක් ලෙසයි සඳහන් වන්නේ එවරි ස්කෝලෙක් ලිස්සට පන්දු යොමු කිරීම එක් ලකුණු සඳහා මැති මාරු කර ගන්න. දෙවල් ලකුණු සඳහා අවස්ථාවක් නැහැ ඉවර. මීළඟ පන්දුව එවර ඉල්ලීමක් කරන විනිසුරවරයා දැවී යනවා එවර සෙව්වන්දි හරවා පහරකටයි යොමු වුණේ ඉශානි සෙව්වන්දි ලකුණු 10යි පන්දු 16කට මුහුණදී එක් හතරේ පාරක් එල්ල කර තිබෙනවා නේත්‍රි පූර්ණික නවක පිටිකාරිය ආරක්ෂාකාරී පාරක් ඉදිරිපාදයේ පූර්ණිකා නාගපතිකාරිණිය සඳමිනි කල්ලු දෙකක් ලබාගෙන තිබෙනවා පන්දු වාර පහක් යවා තිබෙනවා
එවර පසුපාදයට පැමිණ පන්දු ආරක්ෂා කාර්යය පිළිගන්නවා. ලකුණු රැස් කිරීම උත්සුක වන්නේ නැහැ වාදු කණ්ඩායම. ලබා ගත යුතු දල් ලකුණු වේගෙක් කෙමෙන් කෙමෙන් ඉහළ යනවා. කඩලු හතරක් දෙවී ගොස් තිබෙන අවස්ථාවක 141 ලකුණු දෙවන්ති ඉලක්කයට ලෙසයි දිස්වන්නේ. නමවන පන්දු වල ක්‍රියාත්මක වන්නේ. ඒවලත් ආරක්ෂාකාරී පහර. තමත් හොඳ පන්දු වාරයක් සඳමිනීගේ. ඉලකුණු පන්දුවාරයක් තපන්දුවක් කැවීමට තිබෙනවා. ඉලකුණු පන්දුවාරයකදී මාව ලකුණු 21 කඩලු 4කට වාදුව කණ්ඩායම. එවර එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්න අවසාන පන්දුවේදී පොයින්ට් පන්දු ලකින්නේ පන්දු යොමු කරමි. නමවන පන්දු ආරේ නිමාව ලකුණු 22 වාදුව කණ්ඩායම. පන්දුවැවීමේ වෙනසක් සුලේෂා සස්සරින් කැඳවා සින්න පන්දුවැවීමට දාවන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ. එවර ඉල්ලීමක් කරනවා. විනිසුර රැණි හඬයි. එවර පසුපාදයට පැමිණ පුල් පාරකට මෙන්න. නමුත් සාර්ථක වන්නේ නැහැ. එවර ලකුණක් ළමගේ දකෝෂයක් නැහැ. පෙරපාදයට පැමිණි පන්දු ඉදිරියට යොමු කර. නමුත් අවකාශයක් නැහැ ලකුණ ලබා ගැනීමට. දාවන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ. එවර එක් ලකුණ සඳහා පැති මාරු කර ගන්නවා. මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 23 දක්වා ඉහළ යනවා. පූර්ණිකා ලකුණු 2.59කට මුහුණදී ෆෙනෑන්ඩෝ තවමත් ලකුණක් ලබාගෙන අවකාශයක් ලැබුණේ නැහැ. ඇයට එවර ඉතාමත් හොඳ පන්දුවක් සස්සරණගේ දුවනර මුස්කරු පන්දු.
තමත් හොඳ කඩු අතර දිවෑම වාදුව කණ්ඩායමේ ක්‍රීඩිකාවන්ගේ. දහවන පන්දුවාර නිර්මාව ලකුණු 24 කඩු 4කට වාදුව කණ්ඩායම. පන්දු යැවීමේ වෙනසක් නිසංසල ලක්ෂිත කැඳවන පන්දු යැවීමට මේ වන විට දේවපාලරජ කණ්ඩායම ලකුණු 44 කඩු 3කට දැන් වාද්දුව කණ්ඩායම ලකුණු 24 කඩු 4කට එවර පාතින් පැමිණි පන්දුවට කට් කිරීමට නමුත් සාර්ථක වන්නේ නැහැ. පර පෙර පාදයට පැමිණ පාරක් එල්ල කරන නමුත් හැකියාවක් නැහැ ලකුණ ලබා ගැනීමට. කළොස්සන පන්දුවාරේ ක්‍රියාත්මක වන්නේ එවල ගෝණු මුසුකරු පන්දේ තාමත් හොඳ පන්දුවක් එවර ලක්ෂිත අවකාශයක් නැහැ පන්දුව පිටේ දවට ගන්න. ඒ ස්කාලෙක් ලෙස පන්දුවම කරන එක් ලකුණ සඳහා ඇති මාරු කර ගන්නවා. එකලොස්සන පන්දුවාරයේ නිමාව ලකුණු 26 කල්ලු 4කට මේ උඩ දිසන්නේ ලකුණු ලබාගත් ආකාරය දැකන දල රූප සටහන. වාද්දුව කණ්ඩායම උත්සාහ කරන්නේ නැහැ ලකුණු රැස් කිරීමට.
ඒර ෆ්ලික් කිරීමක් කරනවා ලකුණු දෙකක් සඳහා ප්‍රතිමාරු කරනවා. ඒවර අවස්ථාවක් තිබෙනවා දවාගෙන ඉතාමත් ආසන්න අවස්ථාවක්. ඒවර දුර්වල බඳු රැකීමක් ඒවර. ඒ සමගි ලකුණු තුනක් කරා ප්‍රතිමාරු කර ගන්න ක්‍රීඩිකාව දෙදෙන. මුල් ලකුණු සංඛ්‍ය ලකුණු 29 දක්වා ඉහළ යනවා. දොළොස් වන පන්දු ආරයේ නිමාව ලකුණු 29 කල්ලු 4කට වාද්දුව කණ්ඩායම. එවර අලංකාර පුල් පහරක් ෆෙනැන්ඩෝගෙන්. ඒ සමග මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 33 දක්වා ඉහළ යනවා. එවර ගුණ මුසුකරු පන්දේ දහතුන පන්දු ආරයේ ක්‍රියාත්මක වන්නේ. ලකුණු රැස්කිරීම උත්සුක වන්නේ නැහැ වාද්දුව කණ්ඩායම. ලබා ගත යුතු දල් ලකුණු වගේ ලකුණු 8.76ක් ලෙසයි ඉහළ නැග තිබෙනවා. එවර ඉල්ලීමක් කරනවා නමුත් විනිසුරුවරයාගෙන් ප්‍රතිචාරයක් නැහැ. ඒට දහතුන් වන පන්දු ආරයේ නිමාව ලකුණු 33 කල්ලු 4කට එවරත් ඉදිරිපාතට පැමිණ පහරක් යමු කර නමුත් අවකාශයක් නැහැ ලකුණක් ලබා ගැනීමට.
වල තරස්සකාරී පහර. එවර මිඩොන් දෙසට පන්දු යොමු කරමින් එක ලකුණ සඳහා පැති මාළු කර ගන්නවා. එවර පහරකට එමු වෙනවා. නමුත් අවකාශයක් නැහැ පන්දුව පිටේ දවට ගන්න. එවර තර්ඩ් මෑන් දෙසට පන්දු යොමු කරනවා. ඉතාම දක්ෂ පන්දු රැකීම. ලකුණු දෙකක් සඳහා පැති මාරු කර ගන්න. දහතරන පන්දුවාරයේ නිමාව ලකුණු 36 කඩලු 4කට. ඔබට ඔය දිසන්නේ දේවපතරටි කණ්ඩායමේ පන්දු යවන්නියන්ගේ සටහන. සඳමිනි කඩලු දෙකක් ලබාගෙන තියෙනවා ලකුණු 8ක් ලබා දී. ක්‍රියාත්මක වන්නේ 15 වන පන්දුවාරය. පන්දු යොමු කරන්නේ ලක්ෂිත සචින නිසංසලා ලක්ෂිත. ඉදිරිපාදයේ චෙක් ඩ්‍රයිව් කිරීමක් කිසිවක් ලකුණක් ලබා ගැනීමේ අවසරයක් නැහැ වාදුව ක්‍රීඩිකාවන්ට. කෙසේ තරගෙන් මිනිට හරි අඩකටත් වඩා නිමවී අවසානයි. සමයන වාදුව ඉනිමෙන් හරි අඩකටත් වඩා නිමවී අවසානයි. ලකුණු 36 පමණ තවමත් රැස් කරමින් සිටින්නේ. තවත් ලකුණු 105ක දැවැන්ති ඉලක්කයක් තිබෙනවා මොවුන්ට. පන්දු වර 10යි පන්දු 4යි. එහෙම නැත්නම් පන්දු 64ක් පමණයි මොවුන්ට තිබෙන්නේ.
ඉක්මන් ලකුණට පැතුමාරු කරගන්න තවත් පන්දු 63කට ලකුණු 104ක් අවශ්‍යයි මේ තරඟයේ ජයග්‍රහණය කිරීමට නම්. දැන් පූර්ණික පන්දු 20කට ලකුණු 5යි. ෆර්නැන්ඩෝ ලකුණු 11යි පන්දු 24කට. මොහොන් දැන් උත්සුක වෙන්න ඕනේ මීට වඩා මේ තමන්ගේ වේගය වැඩි කරගන්න. මොකද එහෙම විය යුතුමයි. තරඟ ජයග්‍රහණය කිරීමෙන් නම් තරඟ ජයග්‍රහණය කිරීමට පන්දු වාරයකට ලකුණු 9.91ක දල් ලකුණු ලබාගෙන මේ වේගයක් මේ පන්දු වාරයේ පටන් පවත්වාගෙන යා යුතුයි. නැතදා ඉදිරිපාදයේ චෙක් ටයිප් කිරීමක්. තවත් පන්දු වාර 10ක් පමණ ඉතුරු වී තිබෙන්නේ. වාදුව කණ්ඩායමට අවසන් මහතරඟයට සුදුසුකම් ලැබීම අවශ්‍ය නම් ලකුණු 104ක් ලබාගත යුතුයි. ඒ කියන්නේ පන්දු වාරයකට ලකුණු 10.4ක දල් ලකුණු ලබා ගැනීම වේගයක් පවත්වාගෙන යා යුතුයි. පන්දු යවන්නන්ගේ වෙනසකුත් සිදු වී තිබෙන මේ අවස්ථාවේ තෙලේශා චතුරංගය තමයි පන්දු යොමු කරන්නේ. සුදාන පන්දු යොමු කිරීමට මිඩ්ඩ් කලාපයට පන්දු යොමු කරමින් උඩ පන්දුවක් රැකගන්නා ක්‍රීඩිකාවේ අවසරයෙන් දවියන්නේ වාදුව කණ්ඩායමේ පස්වන කඩුල්ල ලකුණු 37යි කඩුලු 5යි පන්දු වර 15යි පන්දු දෙකක් අවසානයේදී දේවදරාජ කණ්ඩායම තමන්ගේ ජයග්‍රහණය අපියස දැන් නැසෙටින්නේ. දවිගේ ක්‍රීඩිකාව නෙත්මි පූර්ණික ලකුණු 5ක් ලබාගත් පන්දු 22ක් තුලදී දක්ෂ උඩපන්දුවක් රැකගත්තා සත්සරණ විසින්. ලකුණු 38යි 10 වෙන පන්දු වලට ක්‍රියාත්මක වන්නේ තවත් ලකුණු 103ක් අවශ්‍යයි තරඟයේ ජයග්‍රහණය කිරීමට නම් වාදුව කණ්ඩායම ලබා ගත යුතු ලකුණු වේගයේ ලකුණු 11.4 ලෙසයි දැක්වෙන්නේ.
අවකාශයක් නැහැ ලකුණ ලබා ගැනීමට. චතුරංගි තම පළවෙනි පන්දුවාරයේම කඩුවක් ලබා ගත්තා. එවර ඉදිරි පාදයට පැමිණ ඉල්ලීමක් කරනවා විනිසුරවරයි. නමුත් විනිසුරවර නිහඬයි. 16 වෙනි පන්දුවාරයේ නිමාව ලකුණු 38යි කඩුව 5කට වාදුව කණ්ඩායම. කවි ශදිල් හාරි නායකයා පන්දුවරයක අතට රැඟෙන වැලත් ආරක්ෂාකාරිය පන්දුව පිළිගන්නවා. ඉවර වැරින් පහරක් කියලා ගන්න. නමුත් අවකාශයක් නැහැ ලකුණක් ලබා ගැනීමට. ඉවර එවර මිඩ් විකට් කලාපීරීණි ලකුණු හතරක් ලබා ගන්නවා සෙනුරික. සෙනුරිකා ලකුණු හතරයි පන්දු පහකට මුණදී. තවත් ලකුණු 98ක් ලබා ගන්නට අවශ්‍යයි. පන්දු 51ක් ඉතිරිව තිබෙනවා. එවර ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරවරයකින් ප්‍රතිචාරයක් නැහැ. එවර ස්ක්වැලෙක් ලස් දෙසට පන්දු යොමු කරන. නමුත් අවකාශයක් නැහැ ඉවරත් ලකුණ ලබා ගැනීමට. පන්දු වාරයක නිමාව ලකුණු 43යි කඩු 5කට වාදුව කණ්ඩායම්. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සිංහ නම මිහිර මවන නම. එවර වැරෙන් පහරක් එල්ල කරනවා
නමුත් එක් ලකුණක් පමණයි ලබාගත හැකි වන්නේ ක්‍රීඩිකාවන් දෙදෙනාට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 44යි. එවර අවසාන අවස්ථාවක් ඉල්ලීමක් කරන එවර විනිසුර දැවිගේ ක්‍රීඩයක ලෙස සඳහන් කරන දැවියන් ක්‍රීඩකයා එම් ෆෙනැන්ඩෝ මිනිලු ෆෙනැන්ඩෝ ලකුණු 14යි පන්දු 30කට මුණදී 1-4යි පාරක් එල්ල කර තිබෙනවා. ලකුණු ලබාගෙන වේගය ලකුණු 46.7ක් ලෙස සඳහන් වන්නේ. ගීතික ප්‍රබෝධිනි නවක පිතිකාරිය වැර බවුන්සර් පන්දුවක් චතුරාංගිකේ ලකුණු 97ක් අවශ්‍යයි පන්දු 45කදී එම ඉලක්කේ කරා යෑමට නම් මීට වඩා වේගවත් කිරීම සිදු වෙනවා ප්‍රහාරය වාද්දුව කණ්ඩායමට එවර ෆුල් පාරකට යමු වෙනවා ෂෝට් මිඩ් විකට් පන්දු ලකින්නේ ලැග් ගන්නව පන්දු ඉදිරි පාදයට පැමිණ ආරක්ෂාකාරිය පන්දු පිළිගන්නවා අටවන පන්දුවාරයේ නිමාව ලකුණු 44යි කඩලු 6කට එවර හරියට අවබෝධයක් නැහැ ක්‍රීඩිකා අන්දේ දෙන අතර කඩු අතර දිවෑමේදී
එවර එක් ලකුණ සඳහා පැති මාරු කර ගන්නවා. 19 වන පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ ප්‍රබෝධිනී. තාමත් ලකුණ ලබා ගැනීම අවකාශයක් ලැබුණේ නැහැ. දිල්හාරි කණ්ඩායමේ නායිකාව එවරත් ඉදිරි පාදවලට අලංකාර ඩයි පහරක්, එවර දුර්වල පන්දු රැකීමක් මිඩෝ ෆීඩ් ක්‍රීඩිකාවගෙන්. ඒත් සමග ලකුණු දෙකක් සඳහා ප්‍රතිමාරු කරගන්නවා. මුල් ලකුණු සංඛ්‍යා ලකුණු 47යි. නමුත් මෙම ලකුණු ලබා ගැනීම වේගය ප්‍රමාණවත් නැහැ තරගයේ ජයග්‍රහණය කිරීමට වාදුව කණ්ඩායමට. ඔගේ ලකුණු ලබා ගැනීම වේගය ලකුණු 2.26ක් ලෙස ඉදිස්සන්නේ. ලබා ගත යුතු වේගය ලකුණු 14.46ක් ලෙස ඉදිස්සන්නේ. තමත් ඉහළ ලකුණු ලබා ගැනීම වේගයක් එවරත් ඉදිරි පාදයට පැමිණ අවකාශය නැහැ එවරත් ලකුණක් ලබා ගැනීමට. 19 වන පන්දුවරි ක්‍රියාත්මක වන්නේ. තවත් ලකුණු 94ක් අවශ්‍යයි පන්දු 39කදී. පන්දුවර 19ක් අවසානයේදී ලකුණු 47යි කඩලු 6යි වාදුව කණ්ඩායම තමන්ගේ ප්‍රථම අවසන් පූර්ව වටේ තරගය. මේ වාදුව වාසල තමන්ගේ බාලිකා ක්‍රිකට් කණ්ඩායම ඉතිහාසයේ ප්‍රථම වතාවට මේ අවසන් පූර්ව වටේට මුහුණ දෙන්නේ. හැබැයි ඔවුන් මුහුණ දෙන්නේත් පිටපිට වසර 3ක් ශූරයින් බවට පත් වෙච්ච ප්‍රබල දේවපතිරාජ බාලිකා ක්‍රිකට් කණ්ඩායමත් සමගින්. තවත් පන්දු 35කට ලකුණු 94ක් අවශ්‍ය මේ තරගය ජයග්‍රහණය කිරීමට නම් පන්දුම කරන්නේ චතුරංගි. ලකුණු ලබාගෙන මේ වේගය ලකුණු 2.43කට සීමාකටයි තිබෙන්නේ. ඉතාම හොඳ පන්දුවීමක්. ඉදිරිපාද ඩිෆෙන්ස් කිරීම එවරත් සාර්ථක නැහැ. කෙසේ වෙතත් පන්දු රකින්නයන්ගේ දුර්වලතාවය මත තවත් අමතර ලකුණකට පැදුහුමාරු කරගත්තා. මුලඟට සංඛ්‍යාව ලකුණු 48යි මේ වන විට වාදුව කණ්ඩායම. තවත් ලකුණු 93ක ඉලක්කයක් තිබෙනවා. දැන් මොවුන් උත්සුක විය යුතුයි මීට වඩා වේගයෙන් පන්දුට පහර දෙන්නට. දැවැන්ත පහර වලටම අවශ්‍ය නැහැ හැකිනම් සෑම පන්දුවටම ලකුණු දෙයක් හෝ ලබා ගන්නට. ෆුල්ඩස් වන්දු ෆයින් ලයි කලාබෙට මුගරමින් එක් ලකුණට පැදිහුමාරු කරනවා. එක් ලකුණයි දෙවන ලකුණට සීග්‍රෙන් දිවෙනවා. ලකුණු දෙයක් ලබා ගන්නයි අවසරෙන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 50ක් වහලා නන්වා ගන්නවා මේ අවසරෙන්. වාද්දුව කණ්ඩායම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 50යි. මෙලට ලකුණු ලබා ගත යුතු වේගයේ පන්දුවරේ ලකුණු 17.06 දක්වා ඉහළ නන්වා තිබෙනවා. මේ මම මේ ඉන්නම ආරම්භයේ වටම මෙවසෙ අනවශ්‍ය පීනන ලබා ගන්නට අවශ්‍ය නැහැ. කල්ලු තුනක් බිඳ වැටුණා. මේ අවස්ථාවේදී මොන් උත්සුක වන්නට ඕන. නිතරම ලකුණු පූර්ව කරගවමින් එක ලකුණු දෙක බැගින් ලබා ගැනීමෙන්
තමන්ගේ ස්ථාරත්වය ගොඩනගා ගන්නට. ඒ වෙනුවට මොන සිද්දුනේ මේ පීඩනයත් සමගින් තමන්ගේ කඩුල්ලේ එල්ලී සිටින පමණයි කෙසේතත් ඒ උඩ පන්දෝරගෙන හැකියාව ලැබුණේ නැහැ. දේවපතිරාජ කණ්ඩායම ක්‍රීඩිකාවට වේගයෙන් එක්ස්ට්‍රා ගවස් කළා බෙසරෙන්දියා ක්‍රීඩිකාව කව කලාපේ හතරේ සීමාව දක්වා පන්දුව හඹා ගොස් පන්දුව නතරගන්නට ලකුණු දෙයක් ලබා ගන්නවා. වඩුවා කණ්ඩායම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 52යි කඩලු 6යි. දර්ශනීය හතරේ පහරක් තවමත් බලාපොරොත්තු අතහැර තිබෙන අතහැර තිබෙන්නේ නැහැ. මේ වදුව කණ්ඩායම තවත් ලකුණු 83ක් අවශ්‍යම උන්ට බඳු 23 සමාන 27ක් තුලදී අවසන් පන්දුව දෙවෙනි දෙල්හාරේ කණ්ඩායම් නායකාව ඉදිරිවාදයේ ආරක්ෂාකාරී පියවර ඩිෆෙන්ස් කිරීම කේ සමගින් නමව දකින්නේ සමාන. ඒ පස්වන පන්දුව විසෙන පන්දුවාරේ වයිට් පන්දුවක් විශේෂ මතක් කරන්න ඕන මේ මෙන්න මේ අවස්ථාව වෙන විට දේවපතිරාජ කණ්ඩායම ලකුණු 126ක් ලබාගෙන සිටි කඩු 7ක් පමණක් දැවේ මෙන්න මේ පන්දුවර 21ක අවසාන වෙන විට. නමුත් වාදුව කණ්ඩායම තවමත් රැස් කරන් සිටින ලකුණු 59ක් සමාන මේ පන්දුව සමග ලකුණු 60ක් පමණයි. මොන මේ දේවපතිරාජ කණ්ඩායම පරාජය කිරීමත් නම් මේ පන්දුවර හතර තුළදී දැන්නම් ඉවසීමක් පන්දුව කියවීමක් සිදුරන වෙලාවක් නැහැ. අත්වශයෙන් මේ පන්දුවර හතර තුළදී පුළුවන් උපරිමන් දෙමින් ලකුණු රැස් කිරීම තමයි සිදු වෙද්දී පන්දුවර ලකුණු 15ක මමන ලකුණු ප්‍රමාණය සමාන ඊටත් වැඩිය පන්දුවර ලකුණු 20ක පමණ ලකුණු ප්‍රමාණය ලබා ගන්න අවශ්‍ය වෙනවා.
තවත් පන්දුවර තුනක් පමණ ඉතිරි වී තිබෙන්නේ මේ වාදුව මධ්‍යමහා විද්‍යාලයේ කණ්ඩායමේ. ඉනිමට ලකුණු 74ක් අවශ්‍යයි තරගයේ ජයග්‍රහණය කිරීමට නම්. තල් ලකුණු ලබාගෙන මේ වේගය 24.67ක් මේ පන්දුවර තුනට. මෙන්න මේ අවස්ථාව වෙනට දේවපතිරාජ විද්‍යාලය ලකුණු 128යි කඩලුවටට වයිට් පන්දුව මේ සමගින් ලකුණු සංඛ්‍යාව ලකුණු 68 දක්වා ඉලනන්වා ගන්නවා. ඉතිරි බාදේ ඩිෆෙන්ස් ක්‍රීමක් මෙය නෙවෙයි මාසයේදී මේ ක්‍රීඩිකාවන්ගේ බලාපොරොත්තු වන මේ ප්‍රතිකාරණියන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය 3.07ක් තියෙද්දි ලකුණු ලබා ගත යුතු වේගය 24.07යි තිබෙන්නේ. වැඩෙන් බඳුට බාරක් කියලා කරමින් එක් ලකුණකට වැදිහුමාරු කරගන්න ලකුණ සංඛ්‍යා ලකුණු 69 මේ වෙනට පන්දුවර 22යි පන්දු 2යි. විශේෂයෙන්ම අපි දකිනවා මේ වාදුව කණ්ඩායම් ක්‍රීඩිකාවන්ගේ මේ කඩලු අතර දිවයා මේ පවා තරමක අලසභාවයක් තිබෙනුන මේ අස්සයිදී. උන් පන්දුවට පහර දීමට මීට වඩා උත්සුක විය යුතුයි. මීට වඩා හොඳින් පන්දුවට පහර දිය යුතුයි. විශේෂයෙන්ම ප්‍රථම වතාව මේ අවසන් පූරාටයට සුදුසුකම් ලැබුව නමුත් මොන්ට හැකියාවක් තිබෙනවා මීට වඩා දුර ගමනක් යන්නට මෙන්න මේ සොලු වැරදි හදාගත්තොත්. ඒ ලකුණු 4ක් ඒ ලකුණු 4ත් සමග මුල් අකුරු සංඛ්‍යාව ලකුණු 73 දක්වා ඉලනන්වා ගන්නවා. මෙන්න ප්‍රථම වතාවට ලකුණු පුවර වේ ලකුණු ගාන ලකුණු ලබා ගත යුතු ගානට වඩා වැඩි වුණා. තවත් ලකුණු 68ක් අවශ්‍යයි. ඉනුෂි සෙනුරිකා ලකුණු 25ක් ලබාගෙන තිබෙනවා ලකුණු පන්දු 26ක් තුලදී. හතරේ පහරවල් 4ක් ඇගේ නෙමේ තිබෙනවා. සමගින් තවත් එක් ලකුණකට පැතිහුමාරු කරගන්න ලකුණු සංඛ්‍යාව 74යි. තවත් ලකුණු 67ක් අවශ්‍ය මේ තරගයේ ජයග්‍රහණය කිරීම නම් මේ හතර කඩවුල්ලේ සමත්තාවේ ලකුණු 29ක් මෙවන විට. පසුබාදේ ග්ලාස් කිරීමක් සුභගවස්කලා අපිට පන්දු යොමු කරමින් තවත් ලකුණකට පැතිහුමාරු කරගන්න මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 75යි. තවත් පන්දු වර දෙකයි පන්දු දෙකක් පමණ මේ තරගයේ ඉතිරි වී තිබෙනවා. ඉතින් මේ තරගයේ අවසන් භාගයේ මේ අවසාන භාගයේ ක්‍රියාත්මක වෙද්දී අපි මතක් කරන්න ඕනේ ඒ සමගින් නිමව දොටුවේ 23 වන පන්දුවරය මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 75යි කඩලු 6යි.
නිසා ලක්ෂිත ඇගේ පන්දුවර පහ නිමා කරමින් ව්‍යවස්ථාවේදී යන පන්දුවර 24ක් අවසානයේ ලකුණු 77.7යි මේ ජයග්‍රහණය සඳහා තව ලකුණු 64ක් තිබෙනවා. නමුත් එක් පන්දුවරක් පමණයි තිබෙන්නේ. කෙසේ වෙතත් මේ තරගයෙන් ජයග්‍රහණය කරන කණ්ඩායම දෙවන අවසන් බෝරුවඩේ තරගයේ සමගින් එකෙන අදහවස පැවැත්වෙන මේ තරගයෙන් ජයග්‍රහණය කරන කණ්ඩායමත් සමගින් හෙට දිනේ දහවලුරේ අවසාන මහා තරගයට මුහුණ දෙන එත් මේ තර්ස්ටන් විද්‍යාලයේ ක්‍රීඩා පිටියමයි අද දිනේ සවස් භාගයේ දෙවන අවසන් බෝරුවඩේ තරග වදින්නේ නුගේගොඩ අනුලා විද්‍යාලය සහ ගම්පහ රත්නවලි බාලිකා විද්‍යාලය. මෙන්න මේ තරගයත් ඔබ වෙත සජීවීව සම්බන්ධ කිරීමට batsman.com අපි සදී බෙහෙදී සිටිනවා. ඉන්න මේ අවසාන පන්දුවරේ ක්‍රියාත්මක කිරීමට නායිකාව පැමිණ තිබෙනවා කවිෂා දිල්හාරි. පිටෙන් විශිෂ්ට දක්ෂතා දක්ව ක්‍රීඩිකාවක්, ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩා කරන ක්‍රීඩිකාවක්, තමන්ගේ සිවුන පන්දුවරේ මේ ක්‍රියාත්මක කරන්නේ පන්දුවර 3යි පන්දු 1යි ලකුණු 14යි. හොඳ පන්දුර හේමං බලන්න මේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩිකාවන් සමග සින්න මේ කණ්ඩායමේ මේ අද්දකින් බහුල කණ්ඩායමේ පන්දුර රැකීම, පන්දු රකින්න ස්ථානගත කිරීම, ඒ වගේම ඔවුන් පන්දුව වෙත යොමු වෙන ආකාරය මේ පන්දු රකින්නේ දිවේදී මොන් මේ සියලුම දෙනම් මේ නියමිත රණප් එහෙම නැත්නම් වෝකප්පයක් ලබා ගන්නවා. මෙන්න මෙයයි සිදු වෙ යුත්තේ. මෙවැනි මේ පුංචි පුංචි දේවල් අපි දැක්කේ නැහැ වාදුව කණ්ඩායමෙන්. අනිවාර්යයෙන්ම ඔවුන් අත්දැකීම විරහිත කණ්ඩායමක්. තවත් වසරකින් වසර දෙකකින් මේ ප්‍රබල පාසල් වලට පවා හොඳ අභියෝගයක් ලබාදී බොහෝ විට ජයග්‍රහණය කිරීමටත් මේ වාදුව කණ්ඩායමට හැකියාව ලැබේවි ඉදිරි වසර තුළදී. කෙසේද මේ වසරේ තරගාවලේ ප්‍රබලතම කණ්ඩායමක් විදිහට සින්න දේවපතිරාජ කණ්ඩායම මේ වෙනට ජයග්‍රහණය අවියස සිටින්නේ. තවත් පන්දු තුනකින් මොන්ඩ මොන්ගේ ජයග්‍රහණය රෙසිසේ සැමරීමට හැකියාව තිබෙනවා. හොඳ පන්දුවක් තවත් පන්දු දෙකක් පමණ ඇතරේ දෙවෙන කෙසේතත් අපි කතා කරන්නේ මේ තරගාවලිය සම්බන්ධයෙන් සිංහ කුසලාන වයස අවුරුදු 19න් පහළ ප්‍රථම කාණ්ඩේ බාලිකා පන්දුවර 25 තරගාවලිය අවසාන මහා තරගයට සුදුසුකම් ලැබීමේ අවසන් පූර්ව තරගයමේ අවසන් ප්‍රථම අවසන් පූර්ව තරගයමේ මේ අවසන් පූර්ව තරග සියල්ලම තර්ස්ටන් විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ පැවැත්වෙන. ඒ වගේම මේ සියලුම තරග batsman.com අපි ඔබ වෙත සජීවව සම්බන්ධ කරන නරඹීමට හැකියාව තිබෙන YouTube නාලිකාව අපගේ Team Batsman, එහෙම නැත්නම් www.batsman.com අපගේ වෙබ් අඩවියට පිවිස එහි මේ දේවපතිරාජ විද්‍යාලය සහ වාද්දුව මධ්‍ය මහාවිද්‍යාලය අතර පවතින මේ තරඟේ බැනරය ක්ලික් කර ඔබට එම වෙබ් අඩවිය තුලින් සජීව නරඹන්න පුළුවන්. ඔව් මිතරොන්, ඒ සමගින් පන්දුවර 25යි නිමව දකින්නේ ලකුණු 78කට. පන්දුවර 25 තුළදී ලකුණු 78යි ලබා ගත්තේ. මේ සමගින් තරගය ජයග්‍රහණය කරමින් අවසන් පූර්වාටයට සුදුසුකම් ලබා ගැනීමට රත්ගම දේවපතිරාජ විද්‍යාලය සමත්කම් ලබා ගන්නා. කෙසේදත් තරගය ආරම්භයේදී තමන් හොඳින් පන්දුවට පහරදී විශාල ඉලක්කයක් ලකුණු පූර්වයේ සටහන් කරගත්තා. මෙන්න මේ ලකුණු පූර්වයේ පීඩනය නිසියාකාරයෙන් ඉල කරමින් මේ අත්දැකීම් රහිත වාද්දුව කණ්ඩායම ලකුණු 78කට සීමා කිරීමට මේ දේවපතිරාජ විද්‍යාලය සමත්කම් දක්වුවා. කෙසේ ජාති ක්‍රීඩිකාවන් තිදෙනෙකු ක්‍රීඩා කරන කණ්ඩායම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ තරගයක්. ලකුණු 63ක දැවැන්ත ජයග්‍රහණයක්, සමාන ලකුණු 62ක ජයග්‍රහණයක් මේ අවසරයෙන් රත්ගම දේවපතිරාජ විද්‍යාලය බාලිකාවන් ලබා ගන්නා. ඉතින් මේ ප්‍රථම අවසන් පූර්වාටයේ තරගය මේ නිමව දැක්වේ. මේ වාද්දුව කණ්ඩායම ලකුණු ලබාගෙනම ලකුණු 20ක් ලබා ගත්තේ සෙනුරිකා පමණයි. එහරණුගිට ෆර්නැන්ඩෝ ලකුණු 14ක් ලබා ගත්තා. අමතර ලකුණු 8ක් සමගින් පන්දුවර 25 අවසානයේදී මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 78ක් ලබා ගත්තා මේ වාද්දුව කණ්ඩායම කල්ලු 7ක් පමණක් දැවි. දේවපතිරාජ විද්‍යාලය කණ්ඩායම පන්දු යැවීම සඳමිනී ලකුණු 8ට කඩලු 2යි, සඳීපනී ලකුණු 14ට කඩලු 2යි. රණහන්සේ පන්දුවර පමණ ක්‍රියාත්මක කළේ විශිෂ්ට පන්දු රැකීමක් කෝඩන් බෝලාසල්කින් කඩුලක් දවාගත්ත ප්‍රථම සමයන දෙවන පන්දුවරයේදී. ඉන්පසු ඇය ක්‍රීඩා කළේ නැහැ. මේ සමන්තාවයන් තුළින් ලකුණු 31ක මේ සමන්තාවය පමණයි
මේ වාද්‍ය කණ්ඩායමේ ලකුණු 20 සීමාව ඉක්මව සමතාවයකට තිබෙන කෙසේදත් එයට හැකියාවක් ලැබුණේ නැහැ. මේ වාද්‍ය කණ්ඩායම ජයග්‍රහණය අවතර ගැනීමට ලකුණු 63 ක ජයග්‍රහණයක් දේවපතිරාජ කණ්ඩායමට අත්පත් කර දෙමින් වාද්‍ය කණ්ඩායම තමන්ගේ ඉනිම සීමා කරගත් ලකුණු 78කට එයනුව තරගාවලියේ ප්‍රථම අවසන් පූර්ව වටේ තරඟ ජයග්‍රහණය කරන්නට රත්ගම දේවපතිරාජ විද්‍යාලීය කණ්ඩායම සමත්කම් දැක්වුවා. මේ වාද්‍ය විද්‍යාලීය ලකුණු ලබා ගැනීමේ ආකාරය තල් ලකුණු සටහන 4/6ක් තිබෙනවා. ලකුණු 3 බැගින් ලබාගත අවස්ථා 2ක් තිබෙනවා. ලකුණු 2 බැගින් 1යි 1 ලකුණු බැගින් මෙන්න මේ කිහිප වතාව පමණයි තිබෙන්නේ. මෙන්න මේවා තමයි අපි කතා කරේ. මෙන්න මේවා මීට වඩා තිබුණා දේවපතිරාජ විද්‍යාලීය ඉනිම තුලදී. මොන් නිතරම 1 ලකුණ 2 ලබාගෙන මොන් නිතරම තමන්ගේ ලකුණු පූර්ව කරගෙන. මෙන්න මේ තමයි සාර්ථකත්වයේ එහෙම නැත්නම් මේ ජයග්‍රහණයේ රහස. කෙසේ වෙතත් දේවපතිරාජ විද්‍යාලීය කණ්ඩායම තමන්ගේ රත්ගම සිට මේ කොළඹ පැමිණි තමන්ගේ මේ චාරිකාව තමන්ගේ ගමන සාර්ථකත්වයට පත් කරගත්තා. තමන්ගේ මේ අවසන් පූර්ව වටය ලකුණු 63කින් ජයග්‍රහණය කරමින් ලකුණු 62කින් ජයග්‍රහණය කරමින් මේ සාරාංශය තරගේ නායක දිල්හාරි දේවපතිරාජ කණ්ඩායම ලකුණු 31යි, රණහන්සි ලකුණු 26යි, දොළානේ ලකුණු 23යි, පන්දේවමෙද තරුෂ සංජන කඩලු 3ක් දවා ගත්තා. ඒ වගේම තරුෂ සංජන තරමක ස්ථාවරත්වයක් ගොඩනගන්න උත්සාහ දරුවා වාද්දුව කණ්ඩායමෙත්. වාද්දුව කණ්ඩායමේ සෙනුරිකා ලකුණු 26යි, හැරුණට කිසියෙකුට ලකුණු 20 සීමාවක් මායිමට හැකියාව ලැබුණේ නැහැ. රණහන්සේ කඩුල ලකුණු 3යි, සඳමිනි කඩුල 2යි ලකුණු 8කට, සඳීපනේ කඩුල 2යි ලකුණු 16කට. ඉතින් මෙයයි සාරාංශය 2019 2018 2019 වයස අවුරුදු 19 පහළ ප්‍රථම කාණ්ඩේ කාන්තා පාසල් අවසන් පූර්ව වටේ ප්‍රථම තරඟේ. ඉතින් මේ සමගින් අවසන් මහා තරඟයට සුදුසුකම් ලබා ගත්ත දේවපතිරාජ කණ්ඩායම ඉතින් අපි නැවත තදා කමුෙමු දෙවන අවසන් පූර්ව වටේ තරඟයත් සමගින්. තරඟේ පැවැත්වෙන්නේ නුගේගොඩ අනුලා විද්‍යාලයේ සහ කොළඹ රත්නාවලී විද්‍යාලයේ කණ්ඩායම අතර. ඉතින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන දැනට සමු ගන්න අපි batsman.com. රැඳි නම සනසුමදන නම එසිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහෙ බෙදන නම එසිංහ පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය.